අපි අද පොලි අනුපාත පිළිබඳ කෙටි අධ්‍යයනයක් කරමු. ඉතින් පොලි අනුපාත කියන්නේ මොකක්ද කියලා ගොඩක් අය දන්නවා. සැබවින්ම පොලි අනුපාතයක් කියලා කියන්නේ මුදලට ඇති මිල. කියන්නේ මුදල් වලට ඇති මිල. right. දැන් ඕනෙම භාණ්ඩයක් ගත්තොත් දැන් උදාහරණයක් වශයෙන් මේ පෑන ගත්තොත් මේ පෑනට යම්කිසි මිලක් පවතිනවා. right. අපි මේක 100යි. දැන් මේකට ඇති ඉල්ලුම වැඩි වෙනකොට මේ පෑනේ මිල වැඩි වෙනවා. ඒ වගේම ඉල්ලුම සාවර තියෙද්දී සැපයුම වැඩි වෙනවා නම් මේ පෑනේ මිල අඩු වෙයි. right. ඒ කියන්නේ ඉල්ලුම සහ සැපයුම අනුව මේ පෑනේ මිල වෙනස් වෙනවා. ඉතින් මේ පෑන අපි කියමු පොලි අනුපාතයක් කියලා. හරි? පොලි අනුපාතයක් කියන සංකල්පයට ගත්තොත් මේ පෑන පොලි අනුපාතයක් නම් මේ පෑන ඒ කියන්නේ මේ පොලි අනුපාතයේ තියෙන මිල ඉල්ලුම වැඩි වෙනකොට මේකේ මිල වැඩි වෙනවා. පොලි අනුපාතයේ තියෙන ඉල්ලුම අඩු වෙද්දී මේකට තියෙන ඉල්ලුම අඩු වෙනවා. හරි? ඉල්ලුම සහ සැපයුම යන සංකල්ප මත පදනම් වෙච්ච දෙයක් තමයි පොලි අනුපාත කියලා කියන්නේ. මේ පොලි අනුපාත අපිට වැදගත් වෙන්නේ ඇයි කියලා බැලුවොත් ඕනෑම ආර්ථිකයක වර්ධන වේගය පොලි අනුපාත රටේ තියෙන පොලි අනුපාත මත සෑහෙන බලපෑමක් කරන්න පුළුවන්. ඉතින් ආර්ථික වර්ධන වේගය ගත්තාම රටේ සංවර්ධනය ගොඩක් දුරට බලපානවා මේ ආර්ථික සංවර්ධනය මත. ඉතින් රටේ සංවර්ධනය අනුව තමයි අපිට රැකියාව වෙළඳපොලේ අවස්ථාවන් හම්බ වෙන්නේ. ඒ වගේම රැකියාව වෙළඳපොලේ අවස්ථාවන් හම්බ වෙනවත් එක්කම එහා සම්බන්ධ වෙච්ච සියලුම දේවල්. ඒ කියන්නේ අපිට යම් ඒ කියන්නේ spending power, purchasing power අන්න ඒ වගේ දේවල්. ඒ කියන්නේ අපිට වියදම් කරන්න තියෙන හැකියාව සහ යම් දෙයක් මුලිත ගන්න තියෙන හැකියාව. ඒ සියලු දේම බලපානවා මේ රැකියාව පිළිබඳ ප්‍රශ්නේ සම්බන්ධව. ඉතින් පොලි අනුපාතය ඉතාමත්ම වැදගත් දෙයක් තමයි සිද්ධ කරන්නේ ආර්ථිකයක. දැන් පොලි අනුපාත වලින් පුළුවන් අපි උදාහරණයක් කියමු මේ භාණ්ඩාගාර බිල්පත අවුරුද්දක භාණ්ඩාගාර බිල්පතක අපි කියමු 5යි කියලා පොලි අනුපාතය. දැන් ඒක 5යි තියෙද්දී කියන කිසිම අර අවදානමක් ගන්න නැතුව අවදානම් විරහිතව ආයෝජන කිරීමක් තියෙන අවස්ථාව 5යි. හරි අපි කිසිම අවදානමක් නැතුව අපේ ළඟ තියෙන සල්ලි ගිහලා දැම්මොත් 5ක පොලියක් අපිට ලැබෙනවා. ඉතින් භාණ්ඩාගාර බිල්පත් වල ආයෝජනය කරන්නේ නැතුව වෙන යම් ආයෝජනයක් කරනවා නම් අපිට ලැබිය යුතු අර රිටර්න් එක මේ ලැබෙන ලාභ ඉතින් 5ට වඩා වැඩි විය යුතුයි. නැත්නම් ඒක ආයෝජනය කිරීම කිසිම ප්‍රයෝජනයක් ඇති වෙන්නේ නැහැ. ඉතින් මේ 5% දැන් අපි කියමු 10 වුණා කියලා හදිසියේ. එහෙම වුණොත් අපිට අර අනිත් ආයෝජනයෙන් ලැබිය යුතු ප්‍රතිලාභය 10ට වඩා වැඩි වෙන්න ඕනේ. එතකොට කියන්නේ අවදානම් රහිත පොලි අනුපාතය වැඩි වෙන්න අපිට වෙන ආයෝජන වලින් ලැබිය යුතු ප්‍රතිලාභ ඊට වඩා වැඩි වෙන්න ඕනේ. right. එතකොට දැන් වැඩිපුර ප්‍රතිලාභ ලබා ගන්න නම් අපි ගන්න ඕනේ අවදානමත් පොඩ වැඩි වෙනවා. මොකද 5 අවදානමට වඩා 10ක අවදානම ඊට වඩා වැඩි වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ කරුණු ගොඩාක් නිසා පොලි අනුපාත කියන එක ඉතාමත්ම වැදගත් දෙයක්. ඉතින් ඇත්තටම පොලි අනුපාත කියන එක තමයි ගොඩක් දුරට බලපාන්නේ මේ විදේශ විනිමය කටයුතු වලට ගොඩක් ආර්ථික කටයුතු වලට බලපාන්නේ පොලි අනුපාත. හරි ඉතින් ඉතාමත්ම වැදගත් සංකල්පයක්. දැන් පොලි අනුපාත ගැන ඔයගොල්ලෝ ගොඩක් දේවල් දන්නවා. ඉතින් අපි තරමක් දුරට මේ ගැන තවත් අධ්‍යයනයක් කරමු. ෆෙඩරල් විවෘත වෙළඳපොළ කමිටුව කියන්නේ ෆෙඩරල් ඕපන් මාකට් කමිටුව නිරන්තරයෙන් රැස් වෙමින් කෙටි කාලීන පොලි අනුපාත පිළිබඳව ගත යුතු ක්‍රියාමාර්ග ගනු ලබයි. right. ෆෙඩරල් රිසර්ව් එකේ ඕපන් මාකට් කමිටුව කියන්නේ ෆෙඩරල් රිසර්ව් චෙයාර්මන් ඒගොල්ලන්ගේ සෙන්ට්‍රල් බැංක්ස් තියෙනවා. එක ප්‍රාන්තවල සෙන්ට්‍රල් බැංකු Bank of New York, Federal Reserve Bank of
එක ප්‍රාන්තවල තියෙන අය එකතු වෙලා ඒ කමිටුවල ඉන්න සභාපතිවරුන් හමු වෙන කමිටුවක් තමයි ෆෙඩරල් ඕපන් මාකට් කමිටුව. ෆෙඩරල් විවෘත වෙළඳපොළ කමිටුව කියලා කියන්නේ. ඉතින් ඒගොල්ලෝ මාස එකහමාරකට විතර සැරයක් මුණ ගැහෙනවා. කියන අවුරුද්දකට 8 පාරක් විතර මීටින් තියෙනවා. ඉතින් මේ මීටිමක් තියලා තමයි ඒගොල්ලෝ තීරණය කරන්නේ පොලි අනුපාත කොහෙද තියෙන්න ඕනේ කියලා. ඇමරිකාවේ මෙසේ වන අතර ලංකාවේ නම් මෙම තීරණ ගන්න ලබන්නේ මූල්‍ය මණ්ඩල රැස්වීම් වලදී. රයිට්. ඇමරිකාවේ එහෙම වුණත් ලංකාවේ එහෙම වෙන්නේ නැහැ. ඒකෙන් අදහස් වෙන්නේ මේකේ අපේ කමිටුවට කියන්නේ ෆෙඩරල් රිසර්ව් කමිටුව කියලා නෙවෙයි. අපිට කියන්නේ මූල්‍ය මණ්ඩල රැස්වීමක් කියලා. රයිට්. open monetary policy committee. හරි මේ කියන්නේ monetary board. එකෙන් තමයි ලංකාවේ තියෙන පොලි අනුපාත ගැන තීරණ ගන්නෙ. පොලි අනුපාත වල හැසිරීම කෙසේ බලපායිද? ඇමරිකාවේ නම් ෆෙඩරල් රිසර්ව් අරමුදල් ඉලක්ක අනුපාත වන අතර ලංකාවේ ප්‍රතිපත්තිමය පොලි අනුපාතයක් ලෙස හැඳින්වේ. right? දැන් ටාගට් රේට් එකක් තමයි ඇමරිකාවේ තියෙන්නේ. ඒගොල්ලෝ ඉන්ෆ්ලේෂන් ටාගටින් තමයි ගොඩක් දුරට කරන්නේ. දැන් ලංකාවෙත් ඉන්ෆ්ලේෂන් ටාගටින් කරනවා. ඉතින් ෆෙඩරල් අරමුදල ඉලක්ක අනුපාතයක් ටාගට් තමයි කරන්නේ. ලංකාවේ ප්‍රතිපත්තිමය පොලි අනුපාත ලෙස හැඳින්වෙනවා. ලංකාවේ ඒකට කියන්නේ ප්‍රතිපත්තිමය. ඒ කියන්නේ policy rates. ඇමරිකාවේ අනුපාතයට කියන්නේ Fed fund rate එක. ලංකාවේ කියන්නේ ප්‍රතිපත්තිමය පොලි අනුපාත policy rates. අපි දැන් සාමාන්‍ය ව්‍යවහාරයේදී කියන්නේ policy rates වෙනස් වෙලා නැත්නම් වෙනස් වෙලා නැහැ. පහුගිය විච මූල්‍ය මණ්ඩල රැස්වීමේදී පොලි අනුපාත වෙනස් කරේ නැහැ. ඉතින් ප්‍රතිපත්තිමය පොලි අනුපාත එහෙම පවතිනවා. දැන් මේක වෙනස් කරන්න නම් නිකම්ම ආවට ගියට වෙනස් කරන්නේ නැහැ. දැන් එක මීටිමක් කරලා තව මීටිම ඊළඟ මීටිමේ වෙනස් කරනවා. එහෙම කිසිම දෙයක් නැහැ. මේකට බලපාන සාධක ගොඩක් තියෙනවා. ඒ සාධක සියල්ල සැලකිල්ලට අරගෙන දැන් පොලි අනුපාතය වෙනස් කරොත් ප්‍රතිපත්තිමය අනුපාත වෙනස් කළොත් ඇති වෙන්න පුළුවන් බලපෑම් අධ්‍යයනය කළා තමයි ඉතාමත්ම සූක්ෂමව කර යුතු කාලයක්. මේක කළා තමයි පොලි අනුපාත පිළිබඳ තීරණයක් ගන්න. ඒක අඩු කරන්න පුළුවන් නැත්නම් වැඩි කරන්න පුළුවන්. ඉතින් මේකට බලපාන කරුණු ගොඩක් තියෙනවා. ඒ කියන්නේ ආර්ථික සංවර්ධන වේගය කොච්චරද, පෞද්ගලික අංශය ලබා ගන්න ණය ප්‍රමාණය කොච්චරද, සමර්ථ රාජ්‍ය අංශයෙන් ලබා ගන්න ණය කොච්චරද, ඒතර ආර්ථික සංවර්ධනයේ මේකෙන් ඇති වෙන බලපෑම මොකද්ද? right වෙන රටවල් වල මේ මහා බැංකු වලින් මොනවද කරන ප්‍රතිපත්ති ඒගොල්ලෝ මොනිටරි පොලිසි එක ඊස් කරනවද නැත්නම් ටයිටන් කරනවද? ඒ සියලු කල්ලු බලපාන සැලකිල්ලට අරගෙන තමයි ලංකාවෙත් ප්‍රතිපත්ති අනුපාතය තීරණය වෙන්නේ. මේ පොලි අනුපාත බැංක පොලි අනුපාත සහ වෙළඳපොළ පොලි අනුපාත සඳහා මාර්ග නිර්දේශ සපයයි. බැංක් රේට් සහ මලදපොළ පොලි අනුපාත කියන්නේ මාකට් එකේ තියෙන පොලි අනුපාත සඳහා නිර්දේශ සපයන්නේ මේ මගේ තමයි. හරි ඒ කියන්නේ මේ මෙතන බැංකු පොලි අනුපාත කියලා අදහස් වෙන්නේ බැංක් රේට් කියන සංකල්පය. ඒ කියන්නේ දැන් තියෙන SDF SLF වලට වඩා 3% වැඩි රේට් එකකට බැංක් රේට් කියන්නේ ඒකමත් නෙමෙයි. මෙතන බැංක් රේට් කියන්නේ බැංක් වල තියෙන මේ ඩිපොසිට්ස් වලට තියෙන පොලි අනුපාතය. කියන්නේ තියෙන ඩිපොසිට් රේට් එකේ තියෙන අනුපාතය. වෙළඳපොළ පොලි අනුපාතය කියන්නේ වෙළඳපොලේ දැන් අපි ගිහිල්ලා හවුසින් ලෝන් එකක් ගත්තොත් ඒකේ රේට් එක බලපාන්නේ මේ ප්‍රතිපත්තිමය පොලි අනුපාත අනුව තමයි. right ඒ කියන්නේ දැන් අපි උදාහරණයක් කියලා ගත්තොත් දැන් 7 ගානේ ගන්න හවුසින් ලෝන් එකක් ප්‍රතිපත්තිමය පොලි අනුපාතය 8ක් කරොත් ඊට වඩා වැඩිපුර ගානක තමයි ගන්න වෙන්නේ. හරි. ඉතින් වෙළඳපොලේ තියෙන පොලි අනුපාත සඳහා මේක ඉතාමත්ම ඍජු බලපෑමක් තියෙනවා. ඉතින් වෙළඳපොලේ තියෙන පොලි අනුපාත අනුව තමයි අපි ණයක් ලබා ගන්නවද නැත්ද කියන එක තීරණය වෙන්නේ. පොලි අනුපාතය අනුව මිල ස්ථාවරත්වය සහ ආර්ථික වර්ධනය කෙරෙහි බලපෑමක් ඇති කළ හැකි ශ්‍රී ලංකා මහා බැංකුව විසින් උපයෝගී කරගන්නා වූ මූල්‍ය ප්‍රතිපත්ති උපාංගයකි. හරි ඉතින් මේක තමයි මහා බැංකුවේ ප්‍රධාන අභිප්‍රාය මිල ස්ථාවරත්වය price stability.
ආර්ථික වර්ධනය economic growth අපි මහ බැංකුවේ තියෙන ප්‍රධාන අරමුණු දෙකක් තියෙනවා මිල ස්ථාවරත්වය. කියන්නේ දැන් අපි උදාහරණයක් කියලා කිව්වොත් මේ පෑනේ මිල මේ පෑන කියලා කිව්වොත් මේක සියලු දේවල් වලට අදාළයි. ඒක මම පහසු තකන්න කියන්නේ මිල ස්ථාවරත්වය. දැන් මේ පෑන රුපියල් 100යි නම් දැන් පුළුවන් තරම් දුරට මේ මිල උච්චාවචනය වීමෙන් අඩු කරගන්න මිල ස්ථාවර තියාගන්න තමයි මහ බැංකුවක අභිප්‍රාය වෙන්නේ. දැන් මිල ගොඩක් උච්චාවචනය වෙනවා නම් අපි කියමු මේක රුපියල් අද රුපියල් 100යි හෙට රුපියල් 500යි ඊළඟ දවස් රුපියල් 1000යි ඊට පස්සේ කවට රුපියල් 750යි ඊට පස්සේ රුපියල් 50යි ඒ වගේ වෙනස් වෙනවා නම් මේක මිලදී ගැනීමේ කටයුතු කරගෙන යනකොට සෑහෙන ගැටලු ඇති වෙන්න පුළුවන්. ඒත් උදාහරණයක් වශයෙන් අපි කියමු මේ ආයතනයෙන් එක සතියකට පෑන් 500ක් මිලදී ගන්නවා. රයිට්. එතකොට හැමදාම මේකේ හැම පැයෙන් පැයට මේකේ මිල වෙනස් වෙනවා නම් එක පාරකට ගන්න පුළුවන් පෑන් ප්‍රමාණය පිළිබඳ තීරණ ගැනීමේදී යම් ගැටලු ඇති වෙන්න පුළුවන්. සමහර විට පෑන් මිල ඉතාමත් වැඩි වෙලා තිබ්බොත් ඒ අවශ්‍ය ප්‍රමාණය එකපාරට මිලදී ගන්න බැරි වෙන්න පුළුවන්. එතකොට ඇති වෙන්න පුළුවන් ගොඩක් ආර්ථිකයට ගොඩක් බලපෑම් ඇති වෙන්න පුළුවන්. ඒකට කියන්නේ එකපාරටම රුපියල් 500 අපි කියමු සතිය රුපියල් පෑන් 1000ක් මිලදී ගන්න ආයතනයක් මේ වගේ ආයතනයක් අපි සතියට පෑන් 1000යි කියලා. ඉතින් හදිසියෙවත් මේක මිල ඉතාමත් වැඩි වෙච්ච අවස්ථාවේ සමහර තීරණය කරන්න පුළුවන් අපි මේ සතිය කියන්නේ පෑන් 10යි. ඊට වඩා අවශ්‍ය නැහැ. ඒ වගේම එකපාරට මිල අඩු වුණොත් තීරණය කරන්න පුළුවන් පෑන් 5000ක් ගන්න ඕනේ කියලා. ඉතින් ඒ වගේ අවස්ථාවක ඇති අපි හිතමු හදිසියෙ මිලදී ගන්න පෑන් ප්‍රමාණය 10කට අඩු කරේ 10න් 10ට එකපාරටම ක්ෂණික තීරණයක් අරගෙන අඩු කරා දැන් මේ පෑන් සාධන පුද්ගලයාට ඒකෙන් ගොඩක් ගැටලු වෙන්න පුළුවන්. මොකද එයා අර මැනුෆැක්චරින් රන් එකේ ප්‍රොඩක්ෂන් ප්‍රොසෙස් එක එකපාරටම යට සමහරවිට නතර කරන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් එයා හැම සතියෙම එකම පෑන් ප්‍රමාණය එළියට දාන එකපාරටම 1000 තිබිච්ච ඩිමාන්ඩ් එක බහිනවා 10ට. ඉතින් අනිත් පෑන් 990ට මොකද වෙන්නේ? ඉතින් එතකොට එහෙම ඒ පෑන් අපතේ යනවා නම් ඉතින් එයාට එච්චර ස්ටාෆ් එකක් මේන්ටේන් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. එච්චර ඕවර්ස් ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. කොහොම කට්ටිය ගෙදර යවලා අවශ්‍ය ප්‍රමාණය විතරක් තියාගෙන වැඩි කරන්න වෙනවා. ඒකට එයාට එන සප්ලයර්ස් මේකේ අර ප්ලාස්ටික් සහ පෑන් තීන්ත සප්ලයි කරන කට්ටිය ඒගොල්ලන්ට මොකද වෙන්නේ? ඒගොල්ලන්ටත් ඒ වගේ බලපෑමක් ඇති වෙනවා. ඉතින් අර ඉතාමත් පොඩි දේ සෑහෙන ඉම්පැක්ට් එකක් තියෙන්න පුළුවන්. right? ඉතින් මිල ස්ථාවරත්වය ඉතාමත්ම වැදගත් දෙයක්. මොකද මිල අස්ථාවරයි නම් තීරණ ගැනීමේ ගැටලු වෙන්න පුළුවන්. ඉතින් ඒකෙන් ආර්ථිකයට සෑහෙන ගොඩක් ගැටලු බලපෑම් ඇති වෙන්න පුළුවන්. ඉතින් ආයෙ වගේම ආර්ථික වර්ධනය. ආර්ථිකයේ වර්ධනය වීම තමයි ඉතාමත්ම වැදගත් දෙයක්. මොකද රටේ ජනගහනය එන්න වැඩි වෙනවා. ඉතින් රටේ ජනගහනය වැඩි වෙද්දී ආර්ථිකයේ සංකෝචනය වෙනවා. වර්ධනය වීමක් නැත්නම් ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මොකද ජනගහනය වැඩි වෙනවා ආර්ථිකය පල්ලෙහාට යනවා. කියන්නේ මේ ජනගහනය වැඩි වෙන ජනගහනයේ ජීවන තත්ත්වය ඒ කියන්නේ එන්න පල්ලෙහාට තමයි යන්නේ. වැඩි වෙන්නේ නැහැ. මොකද රටේ ජනගහනය වර්ධනය වේගය හා සමාන්තරව නැත්නම් ඊට වඩා වැඩි ඇත්තටම ආර්ථික වර්ධනය වුණ නැත්නම් ලොකු ගැටලුවක් පවතිනවා. ඉතින් මේ ගැටලු සඳහා විසඳුම් දෙන්න තමයි රටක මහ බැංකුවේ ප්‍රධානම අභිප්‍රාය වන්නේ. price stability and economic growth. මූලික අරමුණු දෙක එකයි. ඇත්තටම අපේ රටේ විතරක් නෙමෙයි ගොඩක් රටවල් වල මහ බැංකුවල මේක තමයි අභිප්‍රාය. පොලි අනුපාත අඩු කිරීම තුළින් ආර්ථික වර්ධනය උත්තේජනය වෙන අතර පොලි අනුපාත වැඩි කිරීම තුළින් වර්ධන වේගය අඩාල වනු ඇත. right? අපි දැන් කියමු රටේ තියෙන නිවාසන අනුපාතය පොලි අනුපාතය සඳහා බලපාන පොලි අනුපාතය. නිවාස ණය සඳහා තියෙන පොලි අනුපාතය 7%යි නම් සමහර නිවාස ණය වලට තියෙන ඉල්ලුම වැඩි වෙන්න පුළුවන්. right? හැබැයි එක පාරටම අපි කියමු මේක 15% කරා. නිවාස ණය වලට තියෙන පොලි අනුපාතය 15% වුණා. එතකොට නිවාස ණය වලට තියෙන ඉල්ලුම අඩු වෙන්න පුළුවන්. right? ඉතින් පොලි අනුපාත අඩු වෙන්න ඒ ණය ගන්න තියෙන ණය සඳහා තියෙන ඉල්ලුම වැඩි වෙනවා. ඒ වගේම පොලි අනුපාත වැඩි වෙන්න ණය තියෙන ඉල්ලුම අඩු වෙන්න පුළුවන්. right? ණයට
තියෙන ඉල්ලුම වැඩි වෙද්දී අපි කියමු නිවාස සෑදෙන්න නම් මේ ණය ගන්නේ. එතකොට ඒ ශේෂ්ත්‍රයට අදාළ ඉතාමත්ම ශීඝ්‍ර වර්ධනයක් ඇති වෙන්න පුළුවන්. නිවාස ඉදිකිරීමේ ශීඝ්‍ර වර්ධනයක්, ශේෂ්ත්‍රයට අදාළ ශීඝ්‍ර වර්ධනයක්. එහෙම වුණාම රැකියා අවස්ථා බොහෝමයක් බිහි වෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මේ මාකට් එකේ ඉන්න කට්ටිය, නිවාස වල ඉන්න කට්ටිය සමහර තරව කරව වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඉඩම් හිමි ගොඩක් පිරිස ඉන්න පුළුවන්. තමන්ගේ ඉඩම විකුණන්න පුළුවන්. නැත්නම් ඒක කන්ස්ට්‍රක්ෂන් එකක් කරනවා. ඉතින් කන්ස්ට්‍රක්ෂන් එකක් කරද්දී ඒකට අවශ්‍ය ඉන්ජිනියර්ස්ලට, ආකිටෙක්ට්ස්ලට. ඒකට අර මිනුම් දෝරුවන්ට මේ සෑම දෙයක්ම කරන්න වෙනවනේ. එතකොට මේක එක ශේෂ්ත්‍රවල තියෙන ඉල්ලුම ඒක ඔටෝමැටිකලි වැඩි වෙනවා. රයිට්. ඉතින් පොලි අනුපාත අඩු වෙලා තියෙද්දි ආර්ථික වර්ධනය උත්තේජනයක් වෙනවා. රයිට්. දැන් සමහර විට අපි හැමෝම ඉඩම් ගන්න නැති වෙන්න පුළුවන්. අපි සමහරට ගිහිල්ලා මේ අපි කියමු ක්‍රෙඩිට් කාඩ් එකේ රේට් එක 120 ගණන් 28 30 තිබිච්ච රේට් අඩු කරලා 18කට. රයිට්. එතකොට අපි හිතලා බැලුවොත් දැන් ඉස්සර අපි 130 ගානේ ගන්නත් පොර කාලනේ ගන්නේ. එතකොට 18ට අඩු වුණාම පස්සේ රේට් එක තව උඩ පැනලා ගන්න ඊට පස්සේ. ණය අරගෙන එක එක වියදම් කරන සමහරට ඇඳුම් ගන්න පුළුවන්, ඇඳුම් පැළඳුම් ගන්න පුළුවන්, නැත්නම් වාහන ගන්න පුළුවන්. සමහරට කට්ටිය ඒක හෝටල් බුක් කරලා ට්‍රිප් යන්න පුළුවන්. ඒ මොන කටයුත්ත කරත් ඒකෙන් ආර්ථික වර්ධනයක් අනිවාර්යෙන් ඇති වෙනවා. හරි. දැන් අපි කියමු කට්ටිය හෝටල් වලට බුක් කරලා යනවා. ඉතින් හෝටල් වලට බුක් කරලා ගියාම ඒ හෝටලේ තියෙන ගොඩක් ඒ කියන්නේ හෝටලේ ඒ සේවාව සපයන්න සඳහා පිරිස අවශ්‍යයි. රයිට්. ඒ කියන්නේ වේටර්ස්ලා වනේ, කුක්ලා වැඩිපුර ඕනේ, security guards පව වැඩිපුර ඕනේ. සමහරට අර ස්ටුවර්ඩ්ස්ලා වැඩිපුර ඕනේ. ඉතින් මේ සඳහා තියෙන ගොඩක් අය රැකියා අවස්ථා බිහි වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඉතින් හෝටල් වලට මිනිස්සු වැඩිපුර යනකොට ඒක සඳහා අවශ්‍ය මස් මාළු, එළවලු, පළතුරු සියලුම දේවල් වැඩි වෙන්න පුළුවන්. තියෙන ඉල්ලුම. රයිට්. එතකොට වැඩි වුණාන් පස්සේ ඉතින් හැමෝටම ගිහිල්ලා මේ එක එක ශේෂ්ඨයන්ගේ රැකියා අවස්ථා ලැබෙන. ඉතින් රටේ ජනගහනයේ තියෙන ඇත්තටම ලොකු වාසියක් ඒක. හරි. ඉතින් ඒක හෝටල් ශේෂ්ඨ පවා නෙමෙයි, පමණක් නෙමෙයි. ඉතින් මේ හැම ශේෂ්ඨයක්ම අදාළයි. ඉතින් ඇත්තටම මගේ පෞද්ගලික අදහස වෙන්නේ දැන් අපි සල්ලි හම්බ කරාන් පස්සේ වඩාත්ම හොඳ දේ තමයි ඒ සල්ලි වියදම් කරන එක. සතයක්වත් ඉතුරු කරන්න බෑ. හැම සතෙම වියදම් කරලා දාන්න. ඒකට හේතුව මොකද සල්ලි වියදම් කරන්න ඒ තමයි රට දියුණු වෙන්නේ. හරි. ඉතින් ඒකෙන් අදහස් කරන්නේ තමන් අඟ තියෙන හැම සතයක්ම ගිහිල්ලා වියදම් කරනවා කියලා. හදිස්සියකට යම් මුදලක් තියාගන්න ඕනේ. ඒකට ඕනෙකට වඩා මුදල් ඉතුරු කරගන්න එපා කියලා තමයි මගේ අදහස. මොකද රටේ දැන් අපි කියමු හැමෝම ගිහිල්ලා අපි හැමදේනම රුපියල් ලක්ෂයක් තමයි අපේ ආදායම කියලා කියමුකෝ. මේ උදාහරණයකට. රයිට්. මේ ලක්ෂය අපි කියමු රුපියල් මාසෙකට රුපියල් 20000ක් යනවා ආහාර පානයි බිල් ගෙවන්නයි ඒවට එකට. හරි. ඉතින් ඊටු 80000ම අපි ගිහිල්ලා හැමෝම බැංකුවේ දානවා. ඒතර හොඳයිද? එහෙම නැත්නම් අපි ගිහිල්ලා අපි කියමු 25000ක් බැංකුවේ 25000ක් බැංකුවේ ඉතුරු කළා. අනිත් ඉතුරු සියලුම මුදල් අපි පාවිච්චි කරනවා. යම් කටයුතු වලට යොදවනවා. හරි. එහෙම කරොත්ද හොඳ කියලා මගෙන් ඇහුවොත් මම නම් අනිවාර්යෙන් කියන්නේ ඊටමත් සුළු මුදලක් ඉතුරු කරලා ඉතුරු සියල්ල වියදම් කරන්න කියලා. මොකද අපි වියදම් කරනකොට තමයි දැන් අපි වියදම් කරන්නේ සමහරවිට මේ පෑනක් ගන්න වෙන්න පුළුවන්. නැත්නම් මේ ඇඳුමක් ගන්න. හරි. දැන් උදාහරණයක් මේ පෑන ගන්න කියලා. ඉතින් මේ පෑන ගන්න වියදම් කරනවා. නැත්නම් මේ ඇඳුම් ගන්න වියදම් කරනවා නම් ඒ සඳහා තියෙන ඉල්ලුම වැඩි වෙනවා. රයිට්. අපි කියමු මේක ඉම්පෝට් කරනවා කියලා. ඉතින් ඉම්පෝට් කරන්නේ කවුරු කෙනෙක් ලවන්නේ. ඉතින් එතකොට එයාගේ සමහරවිට මේකට තියෙන ඒ ශේෂ්ත්‍රයේ තියෙන වර්ධන වේගය වැඩි වෙන්න පුළුවන්. හරි. ඉතින් එහෙම ඒ විතරක් නෙවෙයි. ඉතින් ඉම්පෝට් කරනවා නම් ඉතින් ඒක යන්නේත් බැංකුවක් කරානේ ගොඩක් විට. ඉතින් බැංකුවක් කරා යනවානේ. ඉතින් බැංකු වලට හොඳයි. බැංකු වල තියෙන ප්‍රොෆිට්ස් වැඩි වෙනවා. ඒක ප්‍රොෆිට් වැඩි වෙනකොට බැංකුවේ ආයෝජනය කරන්න පුළුවන් අවස්ථාවක් වෙනවා.
බැංකුවටත් වැඩිපුර සේවකයන් පිරිසක් වඳවා ගන්න පුළුවන්. ඉතින් හැමෝටම හොඳයි ගිහින් සල්ලි වියදම් කරන එක. මොකද හැමෝම ගිහලා 80000ක් මාසෙම පොතේ දාලා එනවා. දැන් අවශ්‍ය බිල් ගෙවලා ඒ ටික කරනවා විතරක් නම් ඒ 80000 ඊට පස්සේ පාවිච්චි වෙන්නේ නැහැ. නිකන් බැංකුවේ පල් වෙවි තියෙනවා. right කවුරුත් කාටවත් මුකුත් අවශ්‍ය නැහැ. ඉතින් මට මේ පෑනත් අවශ්‍ය වෙන්නේ නැති වෙන්න පුළුවන් එහෙම. ඒ සල්ලිත් මං ගිහලා බැංකුවේ දානවා. එතකොට මේ පෑනේ තියෙන ඩිමාන්ඩ් එක අඩු වෙනවා. මේ පෑනේ ඩිමාන්ඩ් එක අඩු වුණොත් මේක මැනුෆැක්චර් කරන එක්කෙනා බලයි ඉතින් මේක ගොඩක් ඕනෑමවර වැඩි හදලා වැඩක් නැහැ නේ. ඉතින් අපි හදන එක අඩු කරමු. නැත්තම් නවත්තනම දාමු. එතකොට ඒ කිව්ව තියෙන සේවක පිරිස අසරණ වෙනවා. ඉතින් මේ වගේ තත්ත්ව නිසා රටේ ආර්ථික උත්තේජනය වන්න පොලි අනුපාත අඩු කිරීම අවශ්‍යයි. දැන් හොඳටම ඔයගොල්ලන් අත්දැකීමෙන් දන්නවා ඇති මේ කොරෝනා වසංගත තත්ත්ව නිසා ලංකාව විතරක් නෙවෙයි හැම රටේම පොලි අනුපාත ඉතාමත් ශීඝ්‍රයෙන් පල්ලෙහාට දානවා. හරි ඒකට හේතුව දැන් මේ COVID-19 වසංගතය නිසා ලෝකයේ ආර්ථිකයන් ගොඩකට බලපෑමක් ඇති වුණානේ. ඉතින් මේ ඇතිවෙච්ච බලපෑම නිසා ආර්ථික සංවර්ධනයේ සමහරට අඩු වෙන්න පුළුවන්. ඇත්තටම අත් වශයෙන්ම කියනවා නම් සමහර රටවල ලංකාව ඇතුළු සමහර රටවල වල ආර්ථික වර්ධනයේ ඍණ අගයන් ගත්තා. ඒ කියන්නේ දැන් ගිය අවුරුද්දේ අපි කියමු අපේ දර දේශීය නිෂ්පාදිත බිලියන 100 නම් ඊට මේ අවුරුද්දේ බිලියන 95ක් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ ආර්ථික වර්ධන වේගය අඩු වෙන්න පුළුවන් මේ කොවිඩ් වසංගත තත්ත්වය නිසා. ඉතින් ඒක අඩු කරගන්න තියෙන ලොකුම පහසුම විදිය තමයි පොලි අනුපාත අඩු කරනවා. මොකද දැන් අපි මම නිකන් උදාහරණයක් ගමු මම බැංකුවේ පොලි අනුපාතය 15%යි නම් හරි බැංකුවේ පොලි අනුපාතය 15%යි නම් මට සමහරට මට හිතෙන්න පුළුවන් මේ ලොකු chance එකක් ගන්න නැතුව ලොකු අවදානමක් ගන්න නැතුව මම ගිහිල්ලා බැංකුවේ සල්ලි දාලා 15%ක් ගන්න ගන්නවා කියලා. මොකද ඉතින් එහාට ඉතින් ලොකු අවදානමක් අවශ්‍ය නැහැ 15%න් මට මැනේජ් කරගන්න පුළුවන් කියලා මම මුකුත් කරන්නේ ගිහින් බැංකුවේ තැන්පත් කරනවා. හැබැයි බැංකුවේ එකපාරටම දෙන පොලි අනුපාතය 5% කරොත් එතකොට මම දෙතුන් පාරක් හිතන්නේ මේ මෙච්චර කළා 5% දර හම්බෙන්නේ. ඉතින් ඒක පොඩ්ඩක් වැඩි කරගන්න කොහොමද කියලා. හරි ඉතින් එතකොට තමයි මම ගිහලා යම් දේවල් වල ආයෝජනය කරන්නේ. ඒක ආයෝජන අවස්ථාවනකොටත් ඉතින් ඕනෙම ආයතනයකට දියුණු වෙන්න පුළුවන් උපරිම අවස්ථාවක් ලැබෙනවා. හැබැයි පොලි අනුපාත වැඩි කරොත් ඒකේ අනිත් පැත්ත තමයි වෙන්නේ. හරි ඉතින් හොඳට වර්ධනය වෙච්ච දෙයක් අඩාල වෙන්න පුළුවන් පොලි අනුපාත වැඩි කරොත්. අඩු පොලි අනුපාත නිසා මුදල් ණයට ගැනීමේ වියදම අඩු වෙනවා. ණයට ගන්න දරන්න වෙන වියදම අඩු වෙනවා. 15ට ඉස්සර ගත්ත හවුසින් ලෝන් දැන් ගන්නට 7යි. right. ඒකට ඒකට ගෙවන්න අවශ්‍ය අර ඉන්ට්‍රස්ට් එක අඩු වෙනවා. මේට හේතුව අඩු පොලියක් ගෙවන නිසා. මෙම තත්ත්වය වියදම් කිරීම සහ ආයෝජනය කිරීමට දිරිමත් කරයි. right කියන්නේ පොලි අනුපාත අඩු වෙලා තියෙද්දි අපි අපි හිතනවා මේක සල්ලි බැංකුවේ දාලා වැඩක් නැහැ. මුල අවුරුද්දෙන් බැංකුවේ තිබ්බත් 5%යි හම්බ වෙන්නේ. ඉතින් ඊට වඩා හොඳයි දැන් ගිහිල්ලා අපි කැමති දේවල් මිලදී ගන්න. ඒත් මම මේ පෑනකට ආස නම් මම හිතනවා දැන් බැංකුවේ දාලා වැඩක් නැහැ. මම ගිහිල්ලා මේ පෑන මිලදී ගන්නවා කියලා. ඒක වේදම් කිරීම වැඩි වෙනවා. ඒ වගේම ආයෝජනය කරනවා. ඉතින් මම එහෙම නැත්තම් මම හිතුවේ මේ පෑනත් මට දැන් පෑන් තියෙන හින්දා පෑන අවශ්‍ය නැහැ. මම ගිහලා කොටස් වෙලඳ පොලේ ආයෝජනය කරනවා. right. ඒ වගේ දේවල් මට කල්පනා වෙන්න පුළුවන්. ඒ කියන්නේ තියෙන මුදල් කොහොමද පාවිච්චි කරන්න කියන එක මම හොයලා බලයි. මුදල් සැපයීම ඉහළ යාම සිදුවන අතර මනි සප්ලයි කුඩේට යනවා. ඒක තත්ත්ව උද්දාමන ඉහළ යාම කෙරෙහි බලපායි. කියන්නේ ඒතකොට හැමතිස්සෙම මෙහෙම වුණොත් හැමෝම තොරතුරුන්චයක් නැතුව වේදම් කරන්න ගත්තොත් කියන්නේ රටේ භාණ්ඩ සහ සේවාවන් සඳහා තියෙන ඉල්ලුම ඉතාමත්ම ශීඝ්‍රයෙන් වැඩි වෙන්න පුළුවන්. ඒකත් ඇත්තටම බලපාන්න පුළුවන් අවසානයේ උද්දමනය කෙරෙහි. උද්දමන තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඒ උද්දමනයත් එච්චර හොඳ නැහැ. මොකද උද්දමනය කියලා කියන්නේ මේ භාණ්ඩ සහ සේවාවන් වල මිල ගණන් අසාමාන්‍ය ලෙස වැඩි වීම තමයි උද්දමනය කියන්නේ. දැන් සිම්බාබ්වේ වගේ රටක් ගත්තොත් ඒගොල්ලන්ගේ රට
විනාශ වුණේ ආර්ථිකයේ විනාශ වුණේ මේ උද්දමනයේ ඉතාමත්ම වැඩි ගත නිසා. උද්දමනය ඕනෑමට වඩාත් උද්දමනය හොඳ නැහැ. යම් තාක්ෂණයක පාලනය කිරීම අවශ්‍යයි. පොලි අනුපාත පහළ යාම නිවාස ණය ණයපත් ආයෝජන ණය ආදී මුදල් ණයට ගැනීම ඉදිරිපත් කරන අතර ඉතුරුම් ගිණුම් වැනි බැංකු තැන්පත් සඳහා ඉල්ලුම අඩු කරයි. ස්වාභාවිකවම පොලි අනුපාත අඩු වෙනකොට මම බැංකුවේ තියලා තියෙන මුදල් ප්‍රමාණය ඉතාමත් අඩු වෙනවා. මොකද මම හිතන්නේ මේ බැංකුවේ තියලා 3-4කට පොලි ලැබිලා වැඩක් නැහැ. මම ඒක ඊට වඩා හොඳ ආයෝජනය කරනවා. නැත්තම් වියදම් කළා දානවා. රයිට් මම බලනවා මේ දවස් වල ඉතින් වියදම් කළත් වැඩක් නැහැ. ඊට වඩා හොඳයි ඉඩමක් ගන්න. ඒක කියලා නිවාස ණය ගන්නවා. නැත්තම් ණයපතක්. රයිට් ආයෝජන ණය. කියන්නේ මම ඊට වඩා කල්පනා කරන සමහරට කොහේරි මේ තියෙන අවස්ථාවක් බලලා ඉන්වෙස්ට් කරනවා ආයෝජනය කරනවා මොකක් හරි ආයෝජන අවස්ථාවක් හොයලා ඒක ආයෝජනය කරනවා සමහරට මට හිතෙන්න පුළුවන් දැන් මිනිස්සු ගොඩක් ගෙදර ඉන්නේ Zoom වගේ platforms තියෙනවා ඉතින් මමත් Zoom platform එක අරගෙන banking classes දානවා හරි මොකක් හරි වැඩිපුර අධ්‍යාපනය ලබාගෙන ගැනීම සඳහා අවශ්‍ය උපකාරයක් කරනවා ඒ වගේ දේවල් ආයෝජනය කරන්න පුළුවන් හරි ණයපත් නිකුත් කරන්න පුළුවන් ණයපතක් නිකුත් කළා මම ණය ලබා ගන්න පුළුවන් මොකද ඒකට මට දාන්න වේදමත් අඩුයි ඒ commercial papers ඒ වගේ බැංකුව වල තියෙන තැන්පත් බැංකුව වල තැන්පත් දාන්න තියෙන ඉල්ලුමත් අඩු වෙන පුළුවන් අඩුපොලි අනුපාත තුලින් වෙනත් වත්කම් නිවාස වැනි වත්කම් වල මිල ඉහළ යාම සිදු වනු ඇත. මෙයට හේතුව නම් ඉතුරුම වලට වඩා වත්කම් කෙරෙහි ආයෝජකයන් ඇති යාමයි. පොලි අනුපාත අඩු වුණාම නිවාස වගේ වත්කම් මිලදී ගන්න මිනිස්සු පෙළඹෙනවා. ඒ කියන්නේ මිනිස්සු කල්පනා කරන්නේ ඉතුරු කරනවට වඩා වත්කම් මිලදී ගන්න තියාගන්න එක වටිනා කියලා හිතන්නේ. ඉතුරු කරාට ලොකු ප්‍රතිලාභයක් ලැබෙන්නේ නැහැ. ඉතින් ඊට වඩා හොඳයි වත්කමක් මිලදී දාගෙන ඒක තියාගන්න. මොකද පොලි අනුපාත අඩු වෙලා තියෙනවා නම් කවුරුත් ලොකුට බැංකුවල ආයෝජනය කරන්නේ නැහැ. ගොඩක් අය වත්කම් මිලදීගෙන ඒකේ ලැබෙන ලාභ භුක්ති විඳින්න තමයි ලෑස්තිලා ඉන්න පුළුවන්. වත්කම් මිල ඉහළ යාම ධනවත් භාවයේ ඉහළ යාමට හේතු වීමෙන් ආර්ථික කෙරේ පාරිභෝගික විශ්වාසනත්වය වැඩි වීමෙන් හෝ තව තවත් වියදම් කිරීමට පෙළඹෙනු ඇත. අපේ වත්කමක් හරි අපි කියමු නිකන් අහම්බෙන් අපි ගිහිල්ලා ඊටමක් මිලදී ගන්නවා අපි කියමු හරි මේ කුරුණෑගල ප්‍රදේශය හරි නැත්නම් මහනුවර ප්‍රදේශය දැන් අපි දන්නේම නැතුව එකපාරටම මධ්‍යම අධිවේගී මාර්ගයේ හදනවායි කියලා ආරංචි වෙනවා. ඉතින් බලාගෙන යනකොට මේ මධ්‍යම අධිවේගී මාර්ගයේ එක ප්‍රවේශයක් තියෙන්නේ අපේ ඉඩමට එහා පැත්තෙන්. එහෙම අදිසියවත් අවස්ථාවක් ලැබුණොත් එකපාරටම වත්කමේ වටිනාකම වැඩි වෙන්න පුළුවන්. රයිට් වත්කමේ වටිනාකම වැඩි වෙනකොට ඒ වැඩි වෙන හේතුව ඉතින් ගොඩක් මිනිස්සු කැමති වෙයි සමහරට කොළඹ ඉන්නවට වඩා ඉහළ කුරුණෑගල නැත්තම් මහනුවර ප්‍රදේශයේ පදිංචි වෙලා දිනපතා රැකියාවට කොළඹට එන්න කැමති වෙන්න පුළුවන්. රයිට් දැන් එන්න ගත්තොත් එහෙම මහනුවරෙන් කොළඹට එන්න පැය 5ක් යනවා. ඉතින් පැය 5 එන්න නැත්තම් පැය 10යි දවසෙන් භාගයක් යනවා කොළඹ මහනුවර ට්‍රැවල් කරන්න. රයිට් නිදා ගන්නවත් වෙලාවක් නැහැ. ඉතින් ඊට වඩා හොඳයි මේ හයිවේ එක දැම්මට පස්සේ පැයක් වැඩි වුණ පැයකමාරින් කොළඹ මහනුවර යන්න පුළුවන්. කොළඹ කුරුණෑගල යන්න පුළුවන්. ඉතින් එයා අපි කියමු මොරටුව පැත්තේ ජීවත් වෙන පුද්ගලයෙක් නම් ඒත් පැය 2-3ක් යනවා ගෙදර නැහැ. ඉතින් ඒ මහන්සිය කිසි දෙයක් නැහැ. හොඳට ජොලි වාහනේ පැදගෙන යන්න පුළුවන් කුරුණෑගලට. නැත්තම් මහනුවරට ගිහිල්ලා රිලැක්ස් එකේ ඉන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවල් එළපුණා. ඒ වගේ දේවල් ඇති වුණොත් මේ එක්සිට් එක හයිවේ එක්සිට් එක ළඟ තියෙන අපේ ඉඩමේ වටිනාකම වැඩි වෙනවා. අපේ ඉඩමේ වටිනාකම වැඩි වෙනවා. අපේ වත්කම් වල වගේ වටිනාකම වැඩි වෙනවා. ඒකට පාරිභෝගික මේ ධනවත් භාවය රයිට් වෙල්ත් එක වැඩි වෙනවා මිනිස්සුන්
හරි ඉන්වර්ට් එක වැඩි වුණොත් ඊට පස්සේ සමහරවිට මම බලයි ඒ ඉඩම විකුණලා එතන එහාට ආයෝජනය කරන්න. එතකොට ඒ ඉඩම විකුණොත් සමහරවිට ඒක ගන්නේ මට වඩා ඒක වටිනාකමක් තියෙන මිනිහෙක්. ඉතින් එතන ඉඩම කරගෙන එයා සමහරවිට එතන ට්‍රැක්ටර් එකක් ගහයි. එලිම ඒක ගිහිල්ලා එයාපෝට් එකට කනෙක්ට් වෙන නිසා එහෙම නැත්නම් හාබර් එකට කනෙක්ට් වෙන නිසා එයාට සමහරවිට ඉම්පෝට් එක්ස්පෝට් බිස්නස් එකක් පටන් ගන්න අයිඩියල් ලොකේෂන් එක වෙන්න පුළුවන්. right. ඉතින් එහෙම ඩිමාන්ඩ් එකක් එන්න ක්‍රියේට් කරලා ඒගොල්ලෝ ඒ ඉඩම මිලදී අරගෙන මට සල්ලි නෑ. ඉතින් මම බලයි තව වෙන මොන හරි ආයෝජනයක් කරන්න. දැන් මොකද හොඳයි. එහෙම වුණාම හැමෝටම හොඳ වුණාම විශ්වාසනීය බව වැඩි වෙනවා. විශ්වාසනීය බව වැඩි වෙනකොට මට කැමති දැන් අර විකුණලා එන මුදල් තවත් තැන්වල ආයෝජනය කරලා ඒකෙන් ලැබෙන ප්‍රතිලාභ පාවිච්චි කරගෙන තවත් ඒ ධනවත්භාවය වැඩි කරගන්න. right හැමෝම උත්සාහ කරන්නේ අනේ වගේ කරුණු වලට. නමුත් පොලිය මත අපේන විශ්‍රාමිකයන් වැනි අය අඩු පොලි අනුපාතය නිසා පහසුතාවයට පත් වෙන්නේ නැත. දැන් ඒක තමයි තියෙන ලොකුම ප්‍රශ්නේ. මොකද විශ්‍රාමිකයෝ ගොඩක් ජීවත් වෙන්නේ මේ පොලිය ඒගොල්ලන් ලැබෙන පොලිය අනුව මත තමයි ගොඩක් විශ්‍රාමිකයෝ යැපෙන්නේ. මේ පොලිය අනුපාත අඩු වෙනකොට ඒගොල්ලන්ට ලැබෙන මුදල් අඩු වෙනවා. දැන් උදාහරණයක් අපි කියමු විශ්‍රාම වැටුප right මාසෙකට අපි ගන්න 12ක ආයෝජන කාලය කොහොමද කියන්නේ? දැන් ආයෝජන 12 නම් මේක මාසෙකට යට ලැබෙනවා 100ක්. දැන් මාසෙකට 1000ක මුදලක් ලැබෙනවා. හරි ඊට පස්සේ හදිසිය පොලි අනුපාත අපි කියමු 100ට 3කට වෙනවා. ඒක මම කෙලින්ම ප්‍රදේශය තමයි. පාර්ට් 1. දැන් ප්‍රශ්න තියෙන්නේ විශ්‍රාමිකයෝ වුණොත් ඔවුන් ගොඩක් වියදම් එනවනේ. ඒ කියන්නේ කන බොන දේවල් අනිවාර්යෙන් දරන්න ඕනේ. ඉතින් ඒක තුල පොඩ වැඩි වෙනවා. හරි මොකද උද්දාමනය ඒකත් එක්ක ඒ මිල වැඩි ගණන් වැඩි වෙනවා. සමහරවිට කන බොන දේවල් වල මිල ගණන් ශීඝ්‍රයෙන් වැඩි වෙන්න පුළුවන්. දැන් හොඳම උදාහරණයක් මේ දවස්වල සුවස් ඇලේ මේ නැවක් හිර වෙලානේ. ඉතින් නැව 300 ගණන් තියෙනවා හිර වෙලා. මේ දවස් 300 ගණනේ ගොඩක් බඩු එහෙට මෙහෙට ගෙනියන්නම වෙන්න පුළුවන්. ඉතින් ඒ වේ දැන් තියෙන දේවල් වෙන රටක ගෙනියනකොට දරන්න වෙන වේදම ඉතාමත්ම එකපාරටම වැඩි වෙන්න පුළුවන්. මේ හිතමු නැති සුවස් එක වැහිලා යන්නේ හේතුවෙන්. හරි ඉතින් එකපාරටම මිල ගණන් වැඩි වෙන්න පුළුවන්. උද්දමන වේගය වැඩි වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් ඇති වෙනකොට මිනිස්සුන්ට සමහරට ඔටෝමැටිකලි උද්දමනයත් එක්ක ලොකු තරගයක් දෙන්න සිද්ධ වෙනවා. ඉතින් දැන් ඒ වගේම විශ්‍රාමිකයන් තව ලොකු ප්‍රශ්නයක් තමයි මේ බෙහෙත් හේතුවල දරන්න වෙන වේදම් වැඩි සාමාන්‍යයෙන්. මොකද ඒගොල්ලෝ එක රෝග උගාබාධ වලින් ගොඩක් හැදෙනවා. මේ අර නිදාගත රෝග තියෙන පුළුවන්. ඉතින් ඒ වගේම මේක පාටම කොරෝනා එකක් ආවන් පස්සේ ඉතින් ඒකටත් අඩුම ගානේ මාස්ක් හරි පළ දෙන්න එපා. නැත්නම් සැනිටයිසර් බෝතල් හරි ගන්න එපා. එතකොට වේදන නැචරලි වැඩි වෙනවා. ඉතින් මේ වැඩි වෙන ගත්තාන් පස්සේ ඒගොල්ලන්ට දරන්න වෙන පිළිවෙල වැඩි වෙනවා. නමුත් ආදායම අඩු වෙනවා. ඒක ආදායම අඩු වෙන එක. ඒක තමයි ලොකුම ප්‍රශ්නේ. විශ්‍රාමිකයන්ගේ ප්‍රතිලාභ අඩු වෙන එක ලොකු ප්‍රශ්නයක්. ඒගොල්ලෝ අපහසුතාවයට අනිවාර්යයෙන් පත් වෙන්න පුළුවන්. යම් රටක පොලි අනුපාත අඩු වන විට ඉතුරුම් අඩු වන නිසා එහි මුදල් වර්ගයට ඇති ඉල්ලුම අඩු වනු ඇත. හරි? දැන් පොලි අනුපාත අඩු වෙනකොට ඉතුරුම අඩුයි. ඉතුරුම අඩු වෙනකොට ඉතින් ඒ රටේ තියෙන මුදල් වල තියෙන ඩිමාන්ඩ් එක අඩු වෙනවා. දැන් ලංකාවේ තියෙන පොලි අනුපාතය 5යි නම් ෆොරෙන් ඉන්වෙස්ටර් කෙනෙක් විදේශ අවශ්‍යකයෙක් ඇවිල්ලා සමහරට ලංකාවේ ආයෝජනය කරන්න තියෙන හැකියාව සමහරට අඩු වෙන්න පුළුවන්. මොකද එයා ලංකාවෙන් 5ක් ලබනවට වඩා සමහරට එයාට ලාභ වෙන්න පුළුවන්
ඇමරිකාවෙන් 100%ක් ලැබෙනවා. දැන් මොකද ගන්න අවදානමට සරිලන රිටර්න් එකක් නැත්තම්. මේකට හේතුව වෙනත් රටක වැඩි පොලියට මුදල් ආයෝජනයට ඇති හැකියාව ඇති බැවිනි. හරි දැන් ලෝකෙ වෙන රටවල වල අපි කියමු පොලි අනුපාත අඩු නැත්තම් හදිසියේ ලංකාවේ පොලි අනුපාත අඩු වුණොත් ඉතින් ලංකාවට ඇවිල්ලා ආයෝජනය කරන්න යට තියෙන නැඹුරුතාවය අඩු වෙන්න පුළුවන්. මුදලට ඉල්ලුම පහළ යාම මුදලේ වටිනාකම් පහළ යාමට බලපායි. රයිට් ඒකට ඉල්ලුම අඩු වෙනකොට මේක තියෙන ඉල්ලුම අඩු වෙනකොට මේකේ වටිනාකම අඩු වෙනවා. මෙලෙස වෙනත් මුදල් වර්ගවලට සාපේක්ෂව අඩු පොලි අනුපාත ඇති රටෙහි මුදල් වටිනාකම අඩු වීම නිසා එම රටේ අපනයන ජාත්‍යන්තර වෙළඳ පොලේ තරගකාරීත්වය අතින් ඉහළ යනවා. හරි. ඒ කියන්නේ දැන් අපි කියමු අපි උදාහරණයක් වශයෙන් ගන්නවා අපේ රුපියල. හරි 200යි. හරි අපි සේවත් මේකේ අපි කියන්නේ මේ මුදලට ඉල්ලුම පහළ යාම නිසා මුදල වටිනාකම පහළ මෙලෙස වෙනත් මුදල් වලට සාපේක්ෂව අඩු පොලි අනුපාත ඇති රටේ මුදලේ වටිනාකම අඩු වීම නිසා මොනට අපනයන ජාත්‍යන්තර වෙළඳ පොලේ තරගාවතින් ඉහළ යනවා. හරි දැන් මෙතෙන්දී අපි කියමු රුපියලට තියෙන ඉල්ලුම අඩු වෙනවා. රුපියල අව ප්‍රමාණය. ඒකට රුපියල අව ප්‍රමාණය කියන්නේ ඩොලර් එක අධි ප්‍රමාණය. ඒ කියන්නේ මේක යන්න පුළුවන් 200 යන්න පුළුවන් 250කට. රුපියල වටිනාකම අඩු වෙලා තියෙනවා. එතකොට පොලි වටිනාකම අඩු වුණොත් දැන් අපි කියමු ලංකාවේ ඉඳලා විදේශ වලට ගාමන්ස් මිනිඳු අපනයන කරන ආයතනයක් නම් ඒගොල්ලන්ට සමහරට ලැබෙන මුදලේ වටිනාකම ඩොලර් මිලියනයක් වෙනවා. ඩොලර් මිලියනයක් නම් ලැබෙන්නේ රුපියල් 200 ගන්න බැලුවොත් රුපියල් මිලියන 200ක් තියෙනවා. නමුත් ඩොලර් මිලියනේ ඒ ලැබෙන ආදායම වෙනසක් නොවි එකපාරටම රේට් එක්ස්චේන්ජ් රේට් එක වැඩි වුණා 250කට. ඒකට මිලියන එක ඩොලර් මිලියන 200 රුපියල් මිලියන 250ක් වරපත් වෙන්න පුළුවන්. එයාගේ ඒ ලැබෙන ආදායම. රයිට් ඒ කියන්නේ ඒ මිලියනේටම දැන් ඔය මිලියන 250ක දැන් ආදායමක් ලැබෙන්න පුළුවන්. එතකොට ලොකු වෙනසක් වෙනවා. රයිට් ඒතකොට මේකේ තරඟකාරීත්වය එතන වැඩි වෙනවා. දැන් අනිත් පැත්තට යමු අපි අපනයනය කරනකොට ඒගොල්ලෝ ලංකාවේ තියෙන රුපියල් ප්‍රමාණය බැලුවොත් මේ තේතුගේ වටිනාකම අපි කියමු රුපියල් මිලියන 200යි. රුපියල් මිලියන 200යි. ඉතින් රුපියල් 200 ගන්න බැලුවොත් ඩොලර් මිලියන 1යි. හරි. අපි කියමු අපේ තේකවල ප්‍රමාණය රුපියල් වලින් කිසිම වෙනසක් වෙන්නේ නැහැ. රුපියල් මිලියන 200ම වෙනවා. පවතිනවා. හැබැයි විනිමය අනුපාතය 250ක් වෙනවා. එතකොට විදේශ ගැනුම්කරුවට දැන් වියදම් කරන්න අවශ්‍ය වෙන්නේ මිලියන ලක්ෂ 8යි. එතකොට අපේ තරගකාරීත්වය අතින් වැඩි වෙලා ඒ තේ ප්‍රමාණයම අපි ඊට වඩා අඩු මුදලකට සපයනවා. දැන් ජපානයේ වගේ රටවල මේක තමයි තියෙන ලොකුම ප්‍රශ්නේ. ඇත්තට මේක තමයි තියෙන ලොකුම ප්‍රශ්නේ. මොකද ඒගොල්ලන්ගේ කරන්සි එක ඇත්තටම කරන්න ඕනේ ඒගොල්ලන්ගේ තියෙන මේ මුදලේ වටිනාකම අඩු කරන්න ඕනේ. නමුත් ඒගොල්ලන් තියෙන ලොකුම ප්‍රශ්න බාධාව තමයි ඒගොල්ලන්ගේ කරන්සි එක මේ මුදලේ තියෙන ඉල්ලුම තමයි වැඩි. ජපාන් yen එකට. ජපාන් yen එක ඉතින් Bank of Japan කියන්නේ ඒගොල්ලන්ගේ මහා බැංකුවෙන් සෑම විටම උත්සාහ ගන්නේ එක අධි ප්‍රමාණය yen එක අධි ප්‍රමාණය වීම වළක්වා ගන්න. right. දැන් අවුරුදු 20ක් 30ක් තිස්සේ ඒගොල්ලෝ එකට උත්සාහ කරා. ඉතින් මුදල අවප්‍රමාණය වෙනකොට ජාතික වෙළඳ පොලේ තියෙන
තරංකාරීත්වය ඉහළ යනවා. මෙම අපනයන කරුවන්ට හිතකර වාතාවරණයක්. මෙය අපනයනකාරයට හිතකරයි. ඒ කියන්නේ ඒගොල්ලන්ට ලැබෙන එක ප්‍රතිබලවත් ඒකන්ට ලැබෙන රුපියල් ප්‍රමාණය වැඩි වෙනවා. ඒ වගේම ඩොලර්ස් වලින් බැලුවොත් ඒ වටිනාකම අඩු වෙලා තියෙනවා. නමුත් ආයනයන මෙතන මේක අපි කියමු මේ බොරතෙල් ආනයනය කරන්න තමයි මේ පිළිවෙල යන්නේ කියලා. අපිට වසරකට බොරතෙල් ඩොලර් මිලියන එකක් අවශ්‍ය නම් 200 ගණන් තියෙද්දි මිලියන 200ක් අවශ්‍යයි. නමුත් අදිසියවත් මේම විනිමය අනුපාතය 250ක් වුණා මිලියන 250ක් අවශ්‍යයි. ඒකට මේක ආනයන කරකෙට පාඩුවක් වෙන්න පුළුවන්. නමුත් අපනයන කරුවේ අනිවාර්යෙන් මේක වාසියක්. නමුත් එම අපනයන සඳහා අමුද්‍රව්‍ය ආනයන කරන්නේ නම් එම තත්ත්වය තුළ අපනයන භාණ්ඩ මිල වැඩි වෙනු ඇත. මේ නිසා අපනයන භාණ්ඩ වෙළඳපොළෙහි තරංකාරී අපනයන භාණ්ඩ වෙළඳපොළෙහි තරංකාරී නොවන ඇත. ඒ කියන්නේ දැන් අපි මේක ආනයන කටයුතු සඳහා අවාසි අපනයන කටයුතු සඳහා අවාසි කියලා නිගමනයකට ආවට ඇත්තටම සාමාන්‍යයෙන් අපනයන කරන කෙනත් ආනයන කටයුතු සඳහා වියදම් කරන්න ඕනේ වෙන්න පුළුවන්. මොකද උදාහරණයක් වශයෙන් ගත්තොත් එයාට අවශ්‍ය අන්තර සූත්‍ර කියන එක. එහෙම නැත්නම් අමුද්‍රව්‍ය කියන එක. ඒවා ආනයන කරන්න වෙයි. ඉතින් විනිමය අනුපාතක වැඩි වෙනවා නම් එම ආනයනවල දරන වෙන පිළිවෙල වැඩි වෙනවා. ඒකට ලැබෙන ලාභ අඩු වෙන්න පුළුවන්. මුදලේ වටිනාකම් පහළ යාම තුළ ආනයනය මිල වැඩි වෙනවා. ඒ කියන්නේ ඩොලර් මිලියන 1ක බොරතෙල් ගේනකොට විනිමය අනුපාතය 200 නම් මිලියන 200යි ඒ සඳහා දරන වෙන වියදම. නමුත් විනිමය අනුපාතය 250 වුණාම ඒ සඳහා මිලියන 250ක පිළිවෙලක් දරන්න සිදු වෙනවා. ඒ කියන්නේ ආනයන කරුවට පාඩුයි මුදල් එකකේ පහළ. මෙලෙස අත්‍යවශ්‍ය ආනයන භාණ්ඩ බෙහෙත් වල මිල වැඩි වීම නිසා පාරිභෝගිකයන් අපහසුතාවයට පත් වෙනු ඇත. මේක සමහරට මේ වාහන ගෙන්නනවා නම් මේක අනිවාර්යෙන් කෙලිම බලපාන ඍජුවම බලපාමක් ඇති කරනවා. නමුත් වාහන කියන දේ හැමෝම පාවිච්චි කරන්නේ එකක් නෙවෙයි නම් ලොකු බලපානක් නැති වෙන්න පුළුවන්. හැබැයි ආහාර පාන බෙහෙත් වගේ මූලික අවශ්‍යතාවයන් සඳහා මේක විධාත්මක බලපෑම් ඇති කරන්න පුළුවන්. ජංගම ගේනුම් කෙරෙහි ඇති බලපෑම යම් රටක පොලි අනුපාත අඩු වන විට නොයෙකුත් භාණ්ඩ සහ සේවා සඳහා ඇති ඉල්ලුම ඉහළ යාම සිදු වනු ඇත.
පොලි අනුපාත අඩු වෙනකොට අපි කලින් සාකච්ඡා කළා වගේ භාණ්ඩ සඳහා ඇති ඉල්ලුම ඉහළ යන්න පුළුවන්. මොකද දැන් සාමාන්‍ය පොලි අනුපාත අඩු වෙනකොට අපි ගොඩක් අර consumption වැඩි වෙනවා අපේ. හරි ඉතින් මේකට මේ consumption එකට cater කරන්න නම් අනිවාර්යෙන් භාණ්ඩ සහ සේවා සඳහා ඉල්ලුම ඉහළ යනවා. ඉතින් මේකට අතට cater කරන්න අවශ්‍යයි. මෙන්න ඉල්ලුම තුල ආනයන භාණ්ඩ සහ වෙනත් රටවලින් ගනු ලබන සේවා ඇතනම් මේ ජංගම ගිණුමේ ශේෂය අධිපති සඳහා කරුණක් වනු ඇත. අපිට ආනයනයට වඩා අපනයන කටයුතු අඩු වෙනවා. අපේ ගිණුම් ශේෂය ඍණාගයක් ගන්න පුළුවන්. මේ කරන්ට් account එකේ deficit, trade balance එකේ deficit වෙන. ඒ කියන්නේ අපිට ආනයන කරනවට වඩා අපනයන කරන ප්‍රමාණය අඩුයි. නමුත් අඩු පොලි අනුපාතය යටතේ සිදුවිය හැකි මුදලෙහි වටිනාකම අඩුවීම ආනයනික භාණ්ඩ මිල ඉහළ යාම කෙරෙහි බලපායි. අඩු පොලි අනුපාතය යටතේ සිදුවිය හැකි මුදලෙහි වටිනාකම අඩුවීම ආනයනික භාණ්ඩ මිල ඉහළ යාම කෙරෙහි බලපායි. එසේ මිල ඉහළ යාම භාණ්ඩ සඳහා ඇති ඉල්ලුම පහළ යාම සඳහා බලපානු ඇත. මෙතුළින් ජංගම ගිණුමේ ශේෂය ඉහළ යාම සිදු වනු ඇත. හරි ඉතින් අඩු පොලි අනුපාතය යටතේ සිදුවිය හැකි මුදලෙහි වටිනාකම අඩුවීම ආනයන භාණ්ඩ මිල ඉහළ යාම කෙරෙහි බලපායි. මෙසේ මිල ඉහළ යාම සහ භාණ්ඩ සඳහා ඉල්ලුම පහළ යාම සඳහා බලපායි. මෙතුළින් ජංගම ගිණුමේ ශේෂය ඉහළ යාම සිදු වනු ඇත. මේකෙන් අදහස් කරන්නේ මොකක්ද? දැන් කලින් සාකච්ඡා කරා පොලි අනුපාත අඩු වෙනකොට එහෙම මුදලට තියෙන ඉල්ලුම අඩු වෙනවා. ඒකට ඉල්ලුම අඩු වුණාම මුදල අප්‍රමාණය වෙනවා. මුදල අප්‍රමාණය වෙනකොට ආනයන භාණ්ඩ වල මිල ඔටෝමැටිකලි වැඩි වෙනවා. රයිට් ආනයන භාණ්ඩ වැඩි වෙනවා. දැන් මිල වැඩි වුණාන් පස්සේ සාමාන්‍ය වනේ ඒ සඳහන් තියෙන ඉල්ලුම අඩු වෙනවා. දැන් මේ පෑනේ මිල රුපියල් 100 නම් සමහරවිට මම ගන්න. හැබැයි මිල රුපියල් 200 වුණත් මම දෙක තුන් පාරක් කල්පනා කරලා මේක මට අවශ්‍ය නැත්නම් මේක අවශ්‍ය නැද්ද කියලා. දැන් සමහරවිට මේක අවශ්‍ය නැත්නම් මම මිල දෙය ගන්න නැහැ. මේකට තියෙන ඉල්ලුම ඒක අඩු වෙනවා. මේක අවශ්‍ය වෙන්නේ නැති නම් මේක ආනයනය කරන්න තියෙන අවශ්‍යතාවය අඩු වෙයි. මේක කලින් මාස් සෑම සතියකම බෑන් ලක්ෂයක් ගෙනාවා නම් මේ ආල සාමාන්‍ය ඉල්ලුම අඩු වෙන නිසා 50000 කියන පුළුවන්. ඒකට ඒ ආනයන සත දරන්න වෙන පිරිවැය අඩු වෙනවා. ඒ කියන්නේ කලින් අපි කියමු ඩොලර්ස් 1000 නම් මාසෙකට ඒක සමාන කරන ඩොලර්ස් 500. ඒ කියන්නේ ඩොලර්ස් 500 ඉතිරියක් අපිට ලැබෙනවා. හරි? ඒකට සමහරට ජංගම ගිණුමේ ශේෂය ගොඩක් ඍණ වෙන එක නවත්ත ගන්න පුළුවන්. ඒකට යම් කිසි ඉතුරුක් ඇති වෙන පුළුවන් ජංගම ගිණුම. යම් සහනයක්. හරි ඉතින් ඒක තමයි දැන් අපි පැති කරලා තියෙන්නේ මේ වාහන ගෙනීම සහ අත්‍යවශ්‍ය නොවන සියලුම ආනයනයන් නවත්තපු.
අපි ආර්ථික අපේ ජංගම ගිණුම අපේ කරන්ට් account එක ඩොලර් බිලියන 10ක් විතර ගිය වෘත්තේ නෙගටිව් වුණානේ. ඉතින් අපේ ආනයන වලට අපනයන කටයුතු අඩු නිසා. ඉතින් ආනයන කටයුතු වැඩි අපනයන වලට ඩොලර් බිලියන 10ක් විතර ලංකාවේ. ඉතින් මේක අඩු කරගන්න කොරෝනා තත්ත්වය ඇතුළත් පස්සේ අපි කරපු දේ තමයි යම් භාණ්ඩ අත්‍යවශ්‍ය නොවන භාණ්ඩ ආනයනය කරන්න තියෙන මේ ඇති සම්බාධක ආනයනය කිරීම තහනම් කරනවා. ඒවල් ආනයනය කරන්න ඒක තහනම් කිරීම තුළින් අර අපේ ජංගම ගිණුමේ තියෙන ප්‍රෙෂර් එක අඩු කරගත්තා. ඒ කියන්නේ ආනයන කටයුතු අඩු වෙනකොට ඒකට තියෙන රිසර්ව්ස් කියන්නේ සංචිත ඉතිරි කිරීම සඳහා ආර්ථික කටයුතු ඒ විදිහට පාලනය කිරීමක් අත්‍යවශ්‍යම සිද්ධ කරන්න ඕන. वर्तमान आर्थिक दर्शक प्रतिपत्ति कुली अनुपात पवर्तमान प्रतिपत्ति कुली अनुपातिක දැන් මේක ගිය අවුරුද්දේ තිබිච්ච ලෙවල්ස් නම දැන් ඊට වඩා අඩුයි. මහ බැංකු ප්‍රතිනිධි ගැනීම අනුපාතය 4.4යි. දැන් 5මාරක් කියලා තිබ්බට දැන් තියෙන 4.4කට ප්‍රති විකුණුම අනුපාතය 6.6මාරක් නෙමෙයි 5මාරයි. බැංක් රේට් එක 8මාරයි. ව්‍යවස්ථාපිත සංචිත අනුපාතය 2%යි කරන් වෙනස් වෙලා නැහැ. තාම 2%යි. දැන් මේ ව්‍යවස්ථාපිත සංචිත අනුපාතය කියන්නේ දැන් අපි ඊට කලින් ප්‍රතිමිලදී ගැනුම් අනුපාතිකය කියන්නේ දැන් බැංකු පද්ධතියේ අතිරික්ත මුදල් තියෙනවා. ඒ කියන්නේ අපි කියමු එක බැංකුවක් බිලියන 120ක් තියෙන බැංකුවක් බිලියන 100ක ණය ආරම්භය ඔක්කොම ලබා දීට පස්සේ බිලියන 20ක අතිරික්තයක් තියෙනවා. ඒගොල්ලන්ට පුළුවන් මේ බිලියන 20 ගිහිල්ලා 4.4 ගානේ තැන්පතුවක් දාන්න. ප්‍රති විකුණුම් කියන්නේ දැන් බැංකුවකට සල්ලි මදි නම් ඒගොල්ලන්ට පුළුවන් ප්‍රති විකුණුම් මාර්ගයෙන් සල්ලි ණයට ගන්න. මෙහෙම ගන්නවා නම් දැන් පවතින පොලි අනුපාතය 5%යි. හරි දැන් මේ ප්‍රති විකුණුම් කරන්න නම් ඒගොල්ලන් තමන් ළඟ තියෙන භාණ්ඩාගාර බිල්පත් හෝ බැඳුම් කර අපේට තේර තමයි ගන්න වෙන්නේ. නමුත් ඒ කිසි දෙයක් නැතුව ණය ගන්නවා නම් තමයි බැංකු අනුපාතයක පාවිච්චි කරන බැංක් රේට් කියන එක. ඒක 8.5 දැනට. ඒකට කිසිම වත්කමක් සිකියුරිටි එකක් විදිහට තියන්න අවශ්‍ය නැහැ. 8.5 ගානේ ගන්න පුළුවන්. ව්‍යවස්ථාපිත සංචිත අනුපාතකය 2%යි. ඒ කියන්නේ දැන් අපි ව්‍යවස්ථාපිත සංචිත අනුපාතය කියලා කියන්නේ අපි ගිහිල්ලා යමු බැංකුවක 100ක
ඩිපොසිට් එකක් දානවා. තැන්පතුවක් දැම්මොත් මේ CN බැංකුව මහ බැංකුවට දෙන්න අවශ්‍යයි දෙකක්. ඒ දෙක මහ බැංකුවට දීලා 90% ණය බෙදලා දාන්න පුළුවන්. බබකින් තමයි වත්තම්. දැන් දෙකක් තියෙනවා මහ බැංකුවේ 90ට ණය වශයෙන් දෙන්න පුළුවන්. දැන් මේ ණය 90ක් දෙනවා. අපි නිකන් උපකල්පනයක් කරමු. ලංකාවේ මේ රටේම තියෙන එකම එක බැංකුවක් කියලා වෙන බැංකුවක් නෑ. එක බැංකුවක් තියෙන කියලා උපකල්පනයක් කරලා. දැන් මේ බැංකුවේ 90ට ණය දීලා තියෙනවා. රයිට්. දැන් මේ ණය අපි කියමු මම ගිහලා 90ක ණයක් ගත්තා. හරි. දැන් මම බැංකුවක් ගන්න තියෙන්නේ මගේ ණය මම පාවිච්චි කරනකම් ඒ බැංකුවේ තැන්පත් කරලා තියෙනවා. හරි. බැංකුවට නැවත ලැබෙන 90ක තැන්පත් මුදල. ඒකෙන් 100 දෙයක් අපි කියන්නේ. එතනම නම එතන නමයි හයි. මේ 90ට 100 දෙයක් බැංකුව මහ බැංකුවේ තියෙනවා බෑස් ඉතුරු එක ණය වශයෙන් ලබා දෙනවා. ඒ කියන්නේ 9.96.04 නැවතත් බැංකුවට යනවා. කියන්නේ 100 දෙයක්. Habis kecil, balance itu apa tuh? Naik masih ada, tinggi lagi. Ini kaki itu dikirim situ. Naik, mata tiga kan? Mereka patang nggak මුලින්ම 100කින් 100කින් පටන් අරන් තමයි මෙන්න මේ වගේ පියවර ආවේ. කොට බැංකුවේ 100කින් පටන් ගත්ත ඩිපොසිට් එක. තැන්පතුව පොඩ වැඩි වෙනවා. මගේ ප්‍රශ්නේ තියෙන්නේ මේක උපරිමයෙන් කොච්චරකට වැඩි කරන්න පුළුවන්. කොහොමද ඒක හොයන්නේ? 100 බෙදලා 102කින්. 5000ක් වඩාත් ගන්න. I think the व्यवस्थापित संचित अनुपातिके प्रधान අරමුණ එක තමයි. බැංකු පද්ධතිය තුළ සැරිසරන මුදල් ප්‍රමාණය වෙනස් කිරීම. හදිස්සියවත් මේක 102 නෙමෙයි නම් 101යි. 100 විතර 101කින්. මේක 10,000ක්. හැබැයි මේක වැඩි කරොත් 10 කරොත් ඒක 10. Anyway, व्यवस्थापित संचित अनुपात स्टैट्यूटरी रिजर्व रिक्वायरमेंट එක මස් කරලා පුළුවන් අපේ කියන මුදල් ප්‍රමාණය වෙනස් කරනවා. व्यवस्थापित संचित अनुपाතය අන්න ඒක තමයි අභිප්‍රායය. කොච්චර මුදල් ප්‍රමාණයක් රටේ සංසරණය වෙනවද කියන එක පාලනය කිරීම තමයි මේකෙන් අදහස් වෙන්නේ.
व्यवस्थापित संचित अनुपातය මේක තමයි අරමුණ. දැන් තේරෙන්නේ ව්‍යවස්ථාපිත සංචිත අනුපාතය වගේ පුළුවන් රටේ සරිසරන මුදල් ප්‍රමාණය වෙනස් කරනවා. දැන් මේකට කියන්නේ කියන්නේ deposit multiply deposit multiply එක අඩු කරාම පස්සේ deposit multiply වැඩි වෙනවා වැඩි කරාම deposit multiply අඩු වෙනවා प्रतिपत्ति पोली अनुपातिके निर्वचन प्रति मिलदी ගැනුම් අනුපාතිකය නිත්‍ය පහසුකම් යටතේ මහා බැංකුව හා වාණිජ්‍ය බැංකුව අතර කරන ප්‍රති මිලදී ගැනුම් ගනුදෙනුවලදී අදාළ වන දෛනික පොලි අනුපාතිකයයි. අපි මෙතන කලින් සාකච්ඡා කරේ ප්‍රති මිලදී ගැනුම්. එන්නේ standing deposit facility rate. අපි අතිරික්ත මුදල් තියෙනකොට අතිරික්ත මුදල් මහා බැංකුව මගින් ගන්න අනුපාතිකය තමයි ප්‍රති මිලදී ගැනීම අනුපාතිකය කියලා කියන්නේ. හරි ඒ කියන්නේ අපි ගාව වැඩිපුර මුදල් තියෙනවා නම් අපි බැංකුවක් නම් අපි ගිහිල්ලා වෙන ගන්න පොලියට ගන්න කවුරුත් නැත්නම් අපි ගිහිල්ලා මේක තැන්පත් කරන්නේ මේ ප්‍රති මිලදී ගැනීම අනුපාතිකයට. හරි දැන් 4.4යි. දැන් ඒකේ තියෙන ප්‍රයෝජනය තමයි යම් බැංකුවකට අතිරික්ත මුදල් තියෙනවා නම් ඒගොල්ලන්ට අනිවාර්යෙන් අඩුම ගානේ 4.4ක් ගන්න පුළුවන් කියලා ෂුවර්. හරි ඉතින් අවම වශයෙන් දැන් ඒක එහෙම තියෙද්දි අපිට ගිහිල්ලා ඉල්ලුවත් බැංකුවෙන් අපිට 103 ගානේ ණයක් ලබා දෙන්න කියලා. සමහරවිට බැංකුව ඒක ප්‍රතික්ෂේප කරනවා. මොකද අපිට ණය දුන්නේ නැත්නම් එම් බැංකුවට පුළුවන් අපි ගන්න නැතුව ඉතුරු වෙන මුදල 4.4 ගානේ මහ බැංකුවට දෙන්න. ඉතින් එහෙම 4.4 ගානේ මහ බැංකුවට දෙද්දි අපිට 103 ගානේ ණයක් ලබා දෙන්න තියෙන අවස්ථා ගොඩක් දුරට අඩුයි. ප්‍රති විකුණුම් අනුපාතය කියන්නේ අපිට යම් ණයක් ගන්න අවශ්‍ය නම් අපිට පුළුවන් මහා බැංකුවෙන් අපේ තියෙන treasury bills bonds වත්කමක් විදිහට තියලා කියන්නේ අපේට කියලා ඒක against broker හරි ප්‍රති විකුණුම් අනුපාතකයක්. ඉතින් මේදී අපි ප්‍රති ගැනුම් අනුපාතිකය වගේම මෙතනත් යම් කාල සීමාවක් සඳහා පමණයි මේක පාවිච්චි වෙන්නේ. එතනින් එහාට මේක පාවිච්චි වෙන්නේ නැහැ. සාමාන්‍ය කෙටි කාලයේ සීමාව තමයි ප්‍රති ගැනුම් සහ ප්‍රති විකුණුම් අනුපාතික සඳහා පාවිච්චි වෙන්නේ. බැංකු අනුපාතිකය වාණිජ්‍ය බැංකුවල තාවකාලික ක්‍රියාශීලතා අරමුණු ඉටු කරගනු වස් මහා බැංකුව අධිකාරම් ප්‍රදානය කිරීමේදී ඒ සඳහා පැනවෙන පොලි අනුපාතිකය. කිසිම අපේට කියන්න තරම් වත්කමක් නැත්නම් තාවකාලික ක්‍රියාශීලතා අරමුණු ඉටු කර ගැනීමට පාවිච්චි කරන්න පුළුවන් බැංකු අනුපාතිකය. ව්‍යවස්ථාපිත සංචිත අවස්ථා වාණිජ්‍ය බැංකුවලින් තම රුපියල් තැන්පතු වගකීම් වලින් මහා බැංකුවේ තැන්පතුවක් ලෙස පවත්වාගෙන යා යුතු ප්‍රමාණය තමයි ව්‍යවස්ථාපිත සංචිත අවස්ථා කියලා හඳුන්වනවා. සාකච්ඡා කරේ ඒ පිළිබඳව
මුදල් ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කිරීමේ වගකීම දරන්නේ කවුද? මුදල් ප්‍රතිපත්තිය යනු වියදම් සහ මුදල් සැපයීම, පොලි අනුපාතික සහ ණය සැපයීම නියාමනය කිරීම මගින් දේශීය ආර්ථිකයේ මිල ස්ථායීතාවය ළඟා කර ගැනීමයි. ශ්‍රී ලංකාවේ මුදල් ප්‍රතිපත්තිය සකස් කිරීම හා ක්‍රියාත්මක කිරීමේ වගකීම ශ්‍රී සහිත අධිකාරී ශ්‍රී ලංකා මහා බැංකුව. ලංකාවේ මුදල් ප්‍රතිපත්තිය කියන්නේ මොනිටරි පොලිසි එක ක්‍රියාත්මක කරන්නේ මහා බැංකුවයි. මොනිටරි පොලිසි එක ඉම්ප්ලිමන්ටේෂන් එකදී මහා බැංකුවට. ඒගොල්ලෝ තමයි තීරණය කරන්නේ SDF රේට් එක මොකද්ද, SLF රේට් එක මොකද්ද, SRR එක මොකක්ද කියලා. ශ්‍රී ලංකා මහා බැංකුවේ මුදල් ප්‍රතිපත්ති ක්‍රියාත්මක කිරීම සඳහා යොදා ගන්නා උපකරණ මොනවාද? මුදල් ප්‍රතිපත්ති ක්‍රියාත්මක කිරීම සඳහා පුළුල් පරාසයක විහිදුණු උපකරණ රැසක් ශ්‍රී ලංකා මහා බැංකුව සතුව පවතී. ඉන් ප්‍රධාන උපකරණයක් වන්නේ වාණිජ්‍ය බැංකුව තම්පතු වගකීම් සඳහා වන ව්‍යවස්ථාපිත සංචිත අනුපාතකය. අපි කලින් සාකච්ඡා කරපු SRR එක. එමෙන්ම බැංකු පොලි අනුපාතකය. විවිධ වෙළඳ කටයුතු ප්‍රතිමූල්‍ය හිඟකම් වැය මත වන ප්‍රමාණාත්මක සීමා කිරීම. බැංක් රේට් එක. පොලි අනුපාත මත වන සීමාවන් සහ ශිෂ්ට ප්‍රයෝග පවතින ආර්ථික තත්ත්වයන් සහ මූල්‍ය වෙළඳ පොලේ පවතින තත්ත්වයන් සැලකිලිගෙන ව්‍යවස්ථාපිත අවශ්‍යතාවයන් ගැලපෙන ලෙස සුදුසු උපකරණ තෝරා ගැනීම ශ්‍රී ලංකා මහා බැංකුව නිදහස ඇත. මූල්‍ය ප්‍රතිපත්ති උපකරණ ප්‍රයෝජනයට ගනිමින් ශ්‍රී ලංකා මහා බැංකුවට මූල්‍ය ප්‍රසාරණය වේගයට බලපෑම් කිරීමටත් එමගින් ආර්ථිකයේ මූල්‍ය සහායතාවය වර්ධනය කිරීමටත් හැකියාව ඇත. වර්තමානයේදී ශ්‍රී ලංකා මහා බැංකුව මගින් ප්‍රයෝජනයට ගන්නා ප්‍රධාන ආර්ථිකමය උපකරණයක් වන්නේ විවිධ වෙළඳ කටයුතු හා ව්‍යවස්ථාපිත සංචිත වන අතර පසුගිය දශකයේ දෙක මෙන්ම ප්‍රමාණාත්මක සීමා කිරීම සහ ප්‍රතිමූල්‍ය පහසුකම් වැනි ප්‍රතිපත්තිමය උපකරණ යොදා ගැනීමෙන් ඇතිවීම ප්‍රතිපත්තිය තෝරාගෙන ඇත. ඒක ඉතින් ඒක වැදගත් කරුණක්. මූල්‍ය ප්‍රතිපත්ති උපකරණ ප්‍රයෝජනයට ගනිමින් ශ්‍රී ලංකා මහා බැංකුව මූල්‍ය ප්‍රසාරණ වේගයට බලපෑම් කිරීමටත්. ඒ කියන්නේ monetary policy expansionary monetary policy. එමගින් ආර්ථිකයේ මූල්‍ය ස්ථායීතාවය වර්ධනය කිරීමට හැකියාව ඇත. මෙම ප්‍රතිපත්තිමය උපකරණ මගින් වියදමට හා මුදල් සැපයීමට බලපෑම් ඇති කිරීම මගින් අපේක්ෂිත ප්‍රතිඵල ලබා ගැනීමට ක්‍රියා කරේ. වර්තමානයේ ශ්‍රී ලංකා මහා බැංකුව මගින් ප්‍රයෝජන ගන්න ප්‍රධාන ආර්ථික උපකරණයක් වන්නේ වෙළඳපොළ කටයුතු සඳහා ව්‍යවස්ථාපිත සංචිත වන අතර පසුගිය දශකයේ හෝ දෙකදී මෙන්ම ප්‍රමාණාත්මක සීමා කිරීම සහ ප්‍රතිමූල්‍ය පහසුකම් වැනි ප්‍රතිපත්තිමය උපකරණ යොදා ගැනීමෙන් ඈත්වීම ප්‍රතිපත්තිය තෝරා ගැනීම තියෙනවා. right? විවෘත වල කටයුතු open market operations. විවෘත වෙළඳපොළ කටයුතු යනුව වෙළඳපොළ ද්‍රව්‍යශීලතාව පාලනය කිරීම සඳහා ශ්‍රී ලංකා මහා බැංකුව විසින් පිළිගත හැකි සුරකුම්පත් යොදා ගනිමින් ක්‍රියාත්මක කරන ලබන වෙළඳපොළ පදනම් කරගත් මූල්‍යමය ක්‍රියාකාරකම් වේ. බැංකුවේ මූල්‍යමය සැලකුම් වලට අනුකූල වන ලෙස ද්‍රව්‍යශීලතාව අඩු හෝ වැඩි කිරීම සඳහා ශ්‍රී ලංකා මහා බැංකුව මගින් ගනු ලබන ක්‍රියාමාර්ග විවෘත වෙළඳපොළ වලට කටයුතු ඇතුළත් වේ.
මේ අවශ්‍යතාවය සඳහා වර්ග දෙකක ස්වරූප භාවිතා කිරීමට හැකියාව ඇත. රජය හෝ රජය මගින් අප ආවරණ සැපයන සුරුකුම් and guaranteed ඒවා මහ බැංකුවට අයත් සුරුකුම්. මූල්‍ය ප්‍රතිපත්ති උපකරණයන් හා ඒවා ක්‍රියාවේ යෙදවීම. මූල්‍ය ප්‍රතිපත්ති උපකරණ සහ ඒවා ක්‍රියාවේ යෙදවීම. මුදල් ප්‍රතිපත්තිමය ක්‍රියාත්මක කිරීමෙහිලා පුළුල් ප්‍රයාසයකින් යුතු උපකරණ මහා බැංකුව සතු පවතී. වර්තමානයේ ප්‍රධාන වශයෙන් භාවිතයට ගනු ලබන උපකරණ වන්නේ ප්‍රතිපත්ති පොලි අනුපාතික හා විවෘත වැළඳපොළ කටයුතු. Policy rates and open market operations. වාණිජ බැංකු තැන්පත් වගකීම් මත වන व्यवस्थापित संचित अवस्था है. Policy rates පොලි අනුපාත ඒ වගේම තැන්පත් සඳහා වගකීම් මත වන ව්‍යවස්ථාපිත සංචිත අවස්ථා. මේ දෙක තමයි ප්‍රධාන වශයෙන් සෙන්ට්‍රල් බැංකුව පාවිච්චි කරන්නේ. විවෘත වෙළඳපොළ කටයුතු බැංකුවේ ප්‍රධාන ප්‍රතිපත්ති පොලි අනුපාත එනම් ප්‍රති මිලදී ගැනීම අනුපාතය ප්‍රති විකුණුම් අනුපාතිකයේ මගින් සැකසෙනු පොලි අනුපාත කොරිඩෝර. ද්‍රව්‍යශීලතාව අවශෝෂණය කර ගැනීම සඳහා වැඩි කර ගැනීම සඳහා දෛනික වෙන්දේසියක් තියෙනවා. Open market operations කියන්නේ මේ කියන්නේ දැන් and repos are reverse repo rates. I think policy window එක. හරි ඒ කියන්නේ තමන්ට අවශ්‍ය අතිරික්ත තියෙනවා ඒක ගිහලා තැන්පත් කරන්න පුළුවන්.
SDF එකකින් නැත්නම් SLF එකකින් පුළුවන් තමන්ට අවශ්‍ය මුදල් වල යම් කිසි වුණාවක් කරනවා ඒක පුරව ගන්න පුළුවන් SLF එකකින්. ද්‍රවශීලතාව වර්ධනය කර ගැනීම සඳහා හෝ වැඩි කර ගැනීම සඳහා දෛනික වෙන්දේසියක් තියෙනවා. කියන්නේ ද්‍රවශීලතාව වැඩි නම් ආර්ථික සංසරණය වන මුදල් ප්‍රමාණය වැඩි නම් ඒක ශෝෂණය කරගන්න මහ බැංකුවට පුළුවන් මුදල් ණයට ගන්න. නමුත් ඒක සංසරණය වෙන මුදල් ප්‍රමාණය ඕනෑමට වඩා වැඩි නම් ණයට ගන්න පුළුවන්. ඒ වගේම මුදල් ප්‍රමාණය අඩු නම් මහ බැංකුවට පුළුවන් ණය ලබා දෙන්න. හරි. දැන් මුදල් ප්‍රමාණය වැඩි නම් තියෙනවා ඕපන් මාකට් ඔපරේෂන් එකක් කොටේෂන් බිල් ඔප්ෂන් එකක් ගන්නවා. එහෙම නැත්නම් රිපෝ වින්ඩෝ එකක් ගන්නවා. එහෙම කරොත් සෙන්ට්‍රල් බැංකුවේ තියෙන සුරකුම්පත් මහජනතාවට බැංකුවල දීලා ඒගොල්ලන් පුළුවන් ඒ වැඩිපුර තියෙන මුදල් ලබා ගන්න. මේ හදිසිය මුදල් අඩු වෙන බැංකුවල තියෙන සුරකුම්පත් අරගෙන ඒගොල්ලන්ට ණය ලබා දීමක් කරන්න පුළුවන්. ද්‍රවශීලතාව අවශෝෂණය කර ගැනීම සඳහා හෝ වැඩි කිරීම සඳහා දෛනික වෙන්දේසිය කොරිඩෝරේදී ඉහළ පහළ යන කුලිය අනුපාතවලද නිත්‍ය පහසුකම්. කුලිය අනුපාත ඉහළ පහළ යන නවත්තන නිත්‍ය පහසුකම් දෙන්න පුළුවන්. සීල පදනමක් මත වූ ගනුදෙනුත් කරන්න පුළුවන්. සංචිත මුදල් ඉලක්ක ළඟා කර ගැනීම ප්‍රධාන උපකරණය නම් ඕවර්නයිට් ඒක්ෂණ මුදල් වෙළඳපොලේ ඉහළ පහළ යන ශ්‍රී ලංකා මහා බැංකුවේ ප්‍රතිවල දී ගැනීම ප්‍රතිවිකුණුම් අනුපාතය. සංචිත මුදල් ඉලක්ක කරා ළඟා කර ගැනීම ප්‍රධාන උපකරණය. රිසර්ව් manage කරන්න පාවිච්චි කරන්න overnight instruments. කියන්නේ SDF සහ SLF. හරි දැන් බැංකුවකට පුළුවන් අපි යම් බැංකුවකට ඒ කියන බැංකුවේ අපි ප්‍රාප්තනය කරමු සර්වර් SRR එක බිලියන් 100ක් කියලා උපකරණ කල්පනා කරලා ඒ කියන්නේ මේක සයිකල්ස් දෙකකට කැඩෙන්නේ එක මාසිකයේ පළවෙනිදා සිට 15 වෙනිදා දක්වා තියෙන liabilities එක කියන්නේ මුළු tempat මුදල් වලින් 102ක් ප්‍රමාණය tempat කළ යුතුයි. tempat මුදල් ගෙවමු. බිලියන बिलियन 500 nah ini kecil dekat kerja बिलियन में है सारा करते हैं एक हर में
මේකේ තියෙන කොහොම ඩයිරෙක්ට් එකක් බලලා එක බෙදලා පහන. දෙවෙනි සයිකල් එක පටන් ගන්න 16 ඉඳලා 21. ඒ වගේම 16 ඉඳලා 17. ඉඳලා 21. කියන බැලන්ස් එක බලනවා. මේ වගේම ඊට පස්සේ ඒක ඇවරේජ් එක. සාමාන්‍ය අපේ ගන්න. So then 10 billion SRR එක යනෝනේ බැංකුවට ඉස්සවසම බිලියන 11ක් තිබුණා. ඉවරට මේ බිලියන එකක් SDL පොඩි මාතේට දැම්පත්. අද සේවක දෙක ලංකාවේ තිබේ ඒ දවස් අවසන් බිලියන 9ලා. බිලියන එක බරව කරනවා 5.5. ඇසිලන් පහම ගන්නේ ඒක බරව කරලා हम एक कंटेनर से कर पाँच माल का ने बिलियन एक बार कर में कितना है करें तो आप देखना बिलियन एक से सीधे मतलब माल का निकला ये अतिरिक्त संधा क्रमवेदिया प्रदान करना बैंकों से मुद्रा प्रतिपाद्य पिलिबंद සංඥා නිකුත් කරන යාන්ත්‍රණය වන මෙම අනුපාතිකයන් විධිමත් පදනමක් මත එනම් සාමාන්‍යයෙන් මාසකට වරක් විමර්ශනයට ලක් කරන අතර අවශ්‍ය වන්නේ ඒවා නැවත සංශෝධනය කරයි. අවශ්‍ය වන්නේ නම් ඒවා නැවත සංශෝධනය කරයි. හරි කියන්නේ අවුරුද්දකට තියෙනවා මහා බැංකුවේ රැස්වීම් 8ක් පමණ. සාමාන්‍යයෙන් අනෙක් කේලෙන් කරලා තියෙනවා 80ක් කියන්නේ අවුරුද්දකට. හදිසි අවස්ථාවක් වුණොත් 80 පවත්වන නමුත් සාමාන්‍ය කියන්නේ 80ක්. මේ 8 තුලදී මේ මුදල් පිළිබඳ අවශ්‍ය නියාමනයන් තීරණ සලකලා බලන්න. මුදල් පොලේ අතිරික්ත ද්‍රව්‍යශීලතාවයක් නැත්නම්
අතිරික්ත මුදල් අවශේෂය කර ගැනීම සඳහා මහා බැංකුව විසින් ප්‍රතිමිලදී ගැනීමේ වෙන්දෙසියක් පවත්වනු ලැබේ. ඒ කියන්නේ දෝෂීලතාව වැඩි. දෝෂීලතාව ඉහළ අගයක් වනකට වැඩි වුණා. ඒක ඇත්තටම උද්ගමනය සඳහා බලපාන්න පුළුවන්. ඉතින් එහෙම තියෙන අවස්ථාවක මහා බැංකුව හැමදෙස්සෙම දෝෂීලතාව අඩු කරන්න කොහොමද කියලා බලයි. ඉතින් ඒ සඳහා තියෙන එක විදියක් තමයි ප්‍රතිමිලදී ගැනීමේ වෙන්දෙසියක් පවත්වනවා. කියන්නේ රිපෝ ඔක්ෂන්. රිවර්ස් රිපෝ ඔක්ෂන්. එමෙන්ම වෙළඳපොලේ ද්‍රවශීලතාව අඩු නම් වෙළඳපොලට මුදල් හැරීම සඳහා මහා බැංකුව විසින් ප්‍රති විකුණු වෙන්දෙසි පවත්වනු ලැබේ. රිපෝ ඔක්ෂන් එසේ කිරීම තුළින් ස්ථාවර ප්‍රති අනුපාතයක් එනම් සංචිත මුදල් ඉලක්ක හා සම්පාද වන ප්‍රශස්ත මට්ටමකට ස්ථාවර පොලි අනුපාතය පවත්වා ගනී. මෙම වෙන්දෙසිට බහු ලන්සු හා බහු මිල ක්‍රමයක් මත පදනම් වේ. වෙන්දෙසි සහභාගී වන්නන් කෙනෙක් වෙන්දෙසියේදී ලන්සු තුනකින් ලැබිය හැකි අතර සාර්ථක ලන්සු ලබන්නට අදාළ ලන්සුවේ සඳහන් වූ අනුපාතයන්ට අනුව ඔවුන්ගේ ඉල්ලීම ලැබෙනු ඇත. දෝෂීලතාව අඩු නම් රිපෝ ඔක්ෂන්ස් පාවිච්චි කරලා දෝෂීලතාව වැඩි නම් රිවර්ස් රිපෝ දෛනික වෙන්දේසියේදී සිය ද්‍රවශීල අවශ්‍යතා සපුරාගත නොහැකි වූ ආයතන සඳහා නිත්‍ය පහසුකම් සපයා දෙනු ලැබේ. ද්‍රවශීලතාවයට සරිලන්න ණයක් ලබා ගන්න බැරි වුණොත් ඒගොල්ලන්ට ද්‍රවශීලතාව සපයා ගන්න මහා බැංකුවෙන් නිත්‍ය පහසුකම් ස්ටෑන්ඩින් ලෙන්ඩින් ෆැසිලිටි. දිනපතා වෙන්දේසියට පසුවත් යම් සහභාගී වන්නන්ට අතිරික්ත මුදලක් ඇතනම් නිත්‍ය පහසුකම් යටතේ ඔහුට ප්‍රතිමිලදී ගැනීමේ ගනුදෙනුකට ඇතුළත් විය හැකිය. එමෙන්ම සහභාගී වන්නෙකුට හිඟය පියවා ගැනීමට ද්‍රවශීලතාව අවශ්‍යතාව වන්නේ නම් ඔහුට නිත්‍ය පහසුකම් යටතේ ප්‍රතිවිකුණුන් තුලින් ණයට ලබා ගත හැකිය. ඒ අනුව මෙම පහසුකම් පොලි අනුපාත වලට පුළුල් උච්චාවචන වැළැක්වීමට උපකාරී වේ. දෛනික වෙන්දේසියේදී ද්‍රවශීලතාව සපයා ගත නොහැකි වූ ආයතන සඳහා නිත්‍ය පහසුකම් සපයා දෙනු ලැබේ. ඒ කියන්නේ තමන්ට දැන් ඕනෙම බැංකුවකට පුළුවන් දැන් සිස්ටම් එක ඕපන් කරපු වෙලේ ඉඳලා ඒක වහන්න ගන්න උදේ 7 මාර ඉඳලා හවස 4 මාර විතර වෙනකම් තමන්ගේ තියෙන ද්‍රවශීලතාව සපයා ගන්න මාකට් එකෙන් බරෝ කරගන්න පුළුවන්. දැන් හදිසියෙ බරෝ කරන්න බැරි වුණා සෙන්ට්‍රල් බැංකුව මහා බැංකුව කලින් දීලා තියෙන
උපදෙස් වලට අනුව යම් යම් වෙලාවල් දෙනවා. ඒ වෙලාව ඇතුළත තමන්ට අවශ්‍ය ඒ අඩුපාඩුව සපුරා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් කියේ 10ට විපෝ ඔප්ෂන් එකක් තියෙනවා. ඒක සල්ලි ගන්න කියන ඔප්ෂන් එක. එකක් බැරි වුණොත් අන්තිමට ගිහලා ගන්න පුළුවන් SLF රේට් එකට. right. ඒ මුලින්ම සාමාන්‍ය බලන්න පුළුවන් කෝල් මනි රේට් එක. කෝල් මනි බලද්දී ඒකට කිසිම සිකියුරිටි එකක් නැති නිසා එකපාරට බලන්නකොත් නෑ. අනිත් බැංකු කෝල් මනි වලට දෙන්න කැමති වෙන එකක් නෑ සමහර බැංකු වලට. ඒකට වෙන්නේ මේ ඒගොල්ලන්ට රීපෝ කරව ගන්න. රීපෝ කරව කරලා කරගන්න බැරි නම් ඊට පස්සේ මහ බැංකුවේ ඊට ප්‍රධාන වෙනවා. ඒ ඔක්කොම බැරි වුණත් අවසර තුන විතර වෙනකොට ඒගොල්ලෝ ප්ලන් රීපෝ ඔප්ෂන් එකකට යන්න නැත්නම් SLF එකෙන් බරෝ කරන්න. දෛනික වෙන්දේසියේදී සිය ද්‍රවශීලතාව අවශ්‍යතා සපුරාගත නොහැකි වූ ආයතන සඳහා නිත්‍ය පාස්කම් සපයා දෙනු ලැබේ. දිනපතා වෙන්දේසියට පසුවත් යම් සහභාගී වන්නෙකුට අතිරික්ත මුදල් ඇතනම් නිත්‍ය පාස්කම් වැටේ ඔහුට ප්‍රති මිලදී ගැනීමේ ගනුදෙනුවකට ඇතුළත් විය හැකිය. එමෙන්ම සහභාගී වන්නෙකුට හිමිය ඒවා ගැනීමට ද්‍රවශීලතාව අවශ්‍ය නම් ඔහුට නිත්‍ය පාස්කම් වැටේ ප්‍රති විකුණුම් තුලින් මුදල් ණයට ලබා ගත හැකිය. ඒ අනුව මෙම පාසුකම් පොලි අනුපාත වලට පුළුල් උච්චාවචනය වැළැක්වීමට උපකාරී වේ. දිනපතා වෙන්දේසියට පසුවත් යම් සහභාගී වන්නෙකුට අතිරික්ත මුදල් නැත්නම් නිත්‍ය පාසුකම් යටතේ ඔහුට ප්‍රතිමිලදී ගැනීම ගනුදෙනුවකට ඇතුළත් වෙන්න පුළුවන්. ඉතින් අවස්ථා කීපයක්ම තියෙනවා. ඒ දිනයට අදාළ ද්‍රවශීලතා අවස්ථාවන් සපුරා ගන්න. සහභාගී හිඟයක් පිරව ගන්න ද්‍රවශීලතා අවශ්‍ය නම් ඔහුට නිත්‍ය පාසුකම් ඇති ප්‍රතිවිකුණුම් තුලින් මුදල් ණයට ලබා ගත හැකියි. ඉතින් මේ වගේ දේවල් තමයි මතක තියාගන්න අවශ්‍ය. ප්‍රතිගැනුම් සහ ප්‍රතිවිකුණුම්. එනෝ වෙන පාසුකම් පොලි අනුපාත වලට පුළුල් උච්චාවචන වැළැක්වීමට උපකාරී වේ. හරි. හදිසියවත් මේ අවස්ථාව ලබා දෙන්න අපොහසත් වුණා නම් ඒ ණය ගන්න අයට සිද්ධ වෙන්නේ ගිහිල්ලා මාකට් එකේ තියෙන යම් මුදලකට මිලකට ගන්න. මොකද ලොකු බැංකු වලින් කැමති වෙන්නේ ඒගොල්ලන්ට සල්ලි ණයට දෙන්න. ඉතින් ඒගොල්ලන්ට තියෙන එකම අවස්ථාව තමයි මාකට් එකේ තියෙන ඕනෑම ප්‍රයිස් එකකට ගිහිල්ලා ඒක ගන්න එක. හරි. හැබැයි මේක විධිමත්ව කරනකොට දැන් මහා බැංකුවෙන්ම ඒවා මහා බැංකුවේ ගිහිල්ලා ගන්නකොට ඒගොල්ලන්ට එහෙම අවශ්‍යතාවයක් නැහැ. 7.4 5 ගානේ ගන්න පුළුවන්. ඒකට අනවශ්‍ය විදිහට පොඩි අනුපාතික විචලනය වීම නවත්ත ගන්න පුළුවන්. එහෙම නැත්නම් පොඩි අනුපාතික විචලනය වීම නවත්ත ගන්න බෑ. ඒක ලංකාවේ රටක පොඩි අනුපාත වෙනස් වෙන්නේ මහා බැංකුවෙන් පොඩි අනුපාත වෙනස් කරාන් පස්සේ තමයි.
ඉතින් ඒක නිසා තමයි මිල ස්ථාවරව පවත්වාගෙන යන්නේ. ආර්ථික මතක ඇති ඔයගලන්ට මහා බැංකුවේ තියෙන එක අභිප්‍රායක් තමයි මිල ස්ථාවරව පවත්වා ගන්න. ඉතින් ඒක සඳහා පහසුකම් ලැබෙන්නේ මේ අවස්ථාවේ තමයි. දීර්ඝකාලීන ද්‍රවශීලතා ගැටලු නිරාකරණය සඳහා මහා බැංකුව අභිමතය පරිදි ස්ථිර පදමක් මත වූ ගනුදෙනු මෙහෙයවයි. සාපේක්ෂ වශයෙන් විශාල ද්‍රවශීලතා අතිරික්තයක් ඇතනම් එය සහ එය දීර්ඝකාලීනව පවත්වන ස්වභාවයක් පෙන්වු කරන්නේ නම් මහා බැංකුව විසින් දරනු ලබන භාණ්ඩාගාර පිටපත් ස්ථාවර පදනමක් මත විකිණීම මගින් එම අතිරික්ත ද්‍රවශීලතා අවශෝෂණය කර ගැනීම කිරීමට කටයුතු කරන අතර ප්‍රමාණවත් තරම් භාණ්ඩාගාර පිටපත් ප්‍රමාණයක් නොමැති නම් මහා බැංකුව මේ සඳහා තමන්ගේ සුළුකුම්පත් නිකුත් කරයි. එමෙන්ම දීර්ඝකාලීන ද්‍රවශීලතා හිඟයක් පවත්නේ නම් ද්විතීයික වෙළඳපොළෙහි භාණ්ඩාගාර පිටපත් මිලදී ගැනීම තුළින් ද්‍රවශීලතා හිඟ ඉවත් කරයි. මේකත් ඉතින් තරමක් වැදගත් කරුණක්, ඉතාමත් වැදගත් කරුණක්. දීර්ඝකාලීන ද්‍රවශීලතා ගැටලු නිරාකරණය සඳහා මහා බැංකුවේ අභිමතය පරිදි ස්ථීර පදනමක් මත වූ ගනුදෙනු මෙහෙයවයි. සාපේක්ෂ වශයෙන් විශාල ද්‍රවශීලතා අතිරික්තයක් ඇතනම් එතකොට මේ ලබා ගන්න මුදල් එක්ක මහා බැංකුවේ ද්‍රවශීලතා අවශ්‍යතාව සඳහා පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඒගොල්ලන්ට පුළුවන් මහා බැංකුවට පුළුවන් තමන් ළඟ තියෙන භාණ්ඩාගාර බිල්පත් සහ වැදුම් කර විකුණලා ඒ සඳහා අවශ්‍ය මුදල් ලබා ගන්න. ප්‍රමාණවත් වන භාණ්ඩාගාර බිල්පත් ප්‍රමාණයක් නොමැති නම් මහා බැංකුව මේ සඳහා තමන්ගේ සුළුකුම්පත් පාවිච්චි කරයි. ඉතින් අවශ්‍ය ප්‍රමාණයක් නැත්නම් තමන්ගේ සිකියුරිටයිස් පාවිච්චි කරනවා. දීර්ඝකාලීන ද්‍රවශීලතා හිඟ පවතින්නේ නම් දීර්ඝ වෙළඳපොළෙහි භාණ්ඩාගාර බිල්පත් මිලදී ගැනීම තුළින් ද්‍රවශීලතා හිඟ ඉවත් කරගයි. එකෙන් තමයි අවශ්‍ය. කිරිකාලීන වත්කම් කියන්නේ දැන් හදිසියවත් මේක ට්‍රෙෂරි බිල් එකකට බොන්ඩයක් වුණා නම් ඒ වගේ මට මුදල් අවශ්‍ය නම් මට පුළුවන් මේක මහා බැංකුවට කැරින් විකුණන්න. ඒකට 100ක මුදලක් මට ගෙවනවා. නමුත් මාස 6කට පස්සේ මට ඉතින් තව ද්‍රවශීලතාව අවශ්‍ය නම් මේ මට රුපියල් 100ක් ලැබෙනවා. ඉතින් මේක අමතර තව පැයක් මම විකුණනවා. ඒක ද්‍රවශීලතාව වැඩි වෙනවා. ඉතින් ඒ වගේ දේවල් තමයි මේ මෙතන ද්‍රවශීලතාව පාලනය කරගන්නේ.
බැංකු අනුපාතකයේ අනුවෙන් තවත් ප්‍රතිපත්ති පොලි අනුපාතකයක් බැංක් රේට් කියලා කියන්නේ. ඉතින් මේක දැන් SLF එකේ තියෙන වෙනස තමයි බැංක් රේට් එකේ තියෙන වෙනස තමයි දැන් SLF පාවිච්චි කරද්දී අපිට අනිවාර්යෙන් ගවර්න්මන්ට් බිල් එකක් හරි බොන්ඩ් එකක් හරි අපේ තියන්න ඕනේ. නමුත් බිල් එකක් බැංක් රේට් එකට යනකොට ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද බැංක් රේට් එක කියන්නේ මේ කිසිම වත්කමක් අපේ තියන්නේ නැතුව දෙන ෆැසිලිටි එකක්. හැබැයි ඒකේ රේට් එක මතක තියාගන්න කාම රේට් එකට වඩා සාමාන්‍යකට වඩා SLF එකට වඩා වැඩි වෙනවා. සාමාන්‍ය 3%ක් මොකද කලින්ම තිබ්බේ ඔක 15 කියලා. ඊපස්සේ ගොඩක් පොලි අනුපාත අඩු කරගෙන යනකොට අඩු කරේ නැහැ. නමුත් එකපාරට මේ මෑතකදී මහ බැංකුවෙන් ඒක අඩු කරා SLF රේට් එකට වඩා 3% උඩින් යනවා කියලා. ඒකට SLF රේට් එක අඩු වෙන බැංකු අනුපාතයත් අඩු වෙනවා. බැංක් රේට් එකත් අඩු වෙනවා. SLF එක දැන් 5මාරයි කියන්නේ බැංක් රේට් එක 8මාරයි. හරි හැබැයි මෑතකදී පාවිච්චි වෙච්ච බවක් ආරංචියක් ආවේ නැහැ. යම් බැංකුවක එක වාරක් පාවිච්චි කරා කියලා ආරංචි කරා. නමුත් ඊට පස්සේ අවුරුද්දක විතර තිස්සේ ඉඳලා එහෙම පාවිච්චි කරන්න අවශ්‍ය නැහැ. එව ණය රජයේ සුරුකුම්පත් අපකර වශයෙන් තබාගෙන නිකුත් කරලා වේ. සාමාන්‍ය බැංකු අනුපාතයකට වඩා අඩු ගන්න ප්‍රතිවිකුණු අනුපාතය යටතේ වාණිජ බැංකු වලට මහා බැංකුවෙන් ණය ලබා ගත හැකි නිසා වර්තමානයේ බැංකු අනුපාතකයේ පුදුක් භාවිතයට ගන්න ලබන අනුපාතකයක් කී ඇත. මම කලින් කිව්වා වගේ ඒක පාවිච්චි වෙන්නෙම නැති අනුපාතයක වර්තමානයේ පත් වෙලා තියෙනවා. හරි ඉතින් ඒක පැහැදිලි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඇත්තට මේක කරන්න තියෙන දේ කියවීම තමයි. රයිට් ඉතින් මම ස්ලයිඩ් එක කියලා පොඩක් වෙලා නවත්තන් ඉන්න ඔයගොල්ලෝ මේක කියවලා තේරුම් ගැනීම සඳහා කියවීම තමයි මේකට ඉතාමත් අවශ්‍ය වෙන්නේ. ඔයගොල්ලෝ කියවලා ඒක තේරුම් ගන්න. රයිට්. කියන දේවල් ටික සේරම මේ ස්ලයිඩ්ස් වල ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. පහසු දෙයක් ලොකු දෙයක් නෙමෙයි මතක තියාගන්න තියෙන්නේ. ඉතින් මල්ටි පොලිසි ගන්න ටිකක් තියෙනවා. ඒගොල්ලන්ගේ මේන් ටූල්ස් වෙන්නේ SDF SLF බැංක් රේට් සහ රිසර්ව් එක. මේ කරුණු හතර අනුව ඒගොල්ලෝ එක පවත්වාගෙන යනවා. නමුත් බැංක් රේට් එක කාර්යක පාවිච්චි කරේ නැහැ. ඒක තමයි එස්පරිත්ම වෙලාවට පාවිච්චි කරන්න පුළුවන් දේ. ව්‍යවස්ථාවෙන් සංචිත අනුපාතය එනම් වාණිජ බැංකු විසින් තම තැන්පතු වගකීම් වලින් ශ්‍රී ලංකා මහා බැංකුවේ මුදල් තැන්පතුවක් ලෙස පවත්වාගෙන යා යුතු ප්‍රමාණය අතීතයේදී මුදල් සැපයුම් කෙරෙහි බලපෑම් කිරීමට ඉතා පුළුල් ලෙසද යොදා ගන්නා ලදී. රයිට් ඒ කියන්නේ අපි කලින් සාකච්ඡා කරා වගේ ප්‍රතිශත මුදලක් තැන්පතක් විදිහට આવොත් ඒකෙන් 2% අනිවාර්යෙන් සංචිතයක් විදිහට තියාගන්න ඕනේ. අතීතයේදී මුදල් සැපයුම් කෙරෙහි බලපෑම් කිරීමට ඉතා පුළුල් ලෙස යොදා ගන්නා ලදී. කියන්නේ ඉස්සර කාලේ වගේම දැනුත් මුදල් සැපයුම වෙනස් කරන්න මේක පාවිච්චි කරනවා. කෙසේ වෙතත් විවිධ වෙළඳපොළ ප්‍රතිපත්ති කෙරෙහි යොමු වීම වැඩිවීමත් සමග ව්‍යවස්ථාපිත සංචිත අවස්ථා කෙරෙහි යොමු වීම ක්‍රමානුකූලව අඩු වී ඇති අතර එම නිසා ව්‍යවස්ථාපිත සංචිත අවස්ථා වාණිජ්‍ය බැංකු මත ඇති කරන අනිවාර්ය පිරිවැයද අඩු කරයි.
මේ කරුණ තාත් වැදගත්. කෙසේ වෙතත් එවිට වෙළඳපොළ ප්‍රතිපත්ති කෙරෙහි යොමු වීම වැඩි වීමත් සමග ව්‍යවස්ථාපිත සංචිත අවස්ථා කෙරෙහි යොමු වීම ක්‍රමානුකූලව අඩු වී ඇත. අතර එම නිසා ව්‍යවස්ථාපිත සංචිත අවස්ථා බැංකු මත ඇති කරන අනිවාර්ය පිරිවැය අඩු කරයි. ව්‍යවස්ථාපිත සංචිත අනුපාතය නැත්නම් SRR Statutory Reserve Requirement මුදල් නීති පනත අනුව වාණිජ්‍ය බැංකුව විසින් ශ්‍රී ලංකා මහා බැංකුව විසින් නිශ්චය කරනු ලබන ප්‍රමාණයක සංචිතයක් මහා බැංකුවේ පවත්වාගෙන යා යුතුය. වර්තමානයේ වාණිජ්‍ය බැංකුවල ශ්‍රී ලංකා රුපියල් වලින් වන ඉල්ලුම කාලීන හා ඉතුරු තැන්පතු ව්‍යවස්ථාපිත සංචිත අවස්ථාවට යටත් වේ. මුදල් නීති පනත අනුව වාණිජ්‍ය බැංකුව විසින් ශ්‍රී ලංකා බැංකුව මහා බැංකුව ව්‍යවස්ථාපිත සංචිත අවස්ථා සඳහා මුදල් නීති පනත අනුව වාණිජ්‍ය බැංකුව විසින් ශ්‍රී ලංකා මහා බැංකුව විසින් නිශ්චය කරන ප්‍රමාණයක සංචිතයක් මහා බැංකුවේ පවත්වාගෙන යා යුතුයි. වර්තමානයේ වාණිජ්‍ය බැංකුවල ශ්‍රී ලංකා රුපියල් වලින් වන ඉල්ලුම කාලීන හා ඉතුරු සම්පත්තු ව්‍යවස්ථාපිත සංචිත අවස්ථාවලට යටත් වේ. Demand term deposits and current account, savings account, FDs වලට මේක බලපානවා. හරි. ඉතින් මේක තමයි පොලි අනුපාත පිළිබඳ අපිට හදාරන්න තියෙන්නේ. අපි අද කරුණ පැහැදිලි කියලා මම බලාපොරොත්තු වෙනවා. right. අපි ඊළඟ සතියේ එහෙනම් හම්බ වෙමු.